වේදිකාවේ ඉන්න අපේ පක්ෂේ ප්‍රධාන ලේකම් ආදරණීය ටිල්වින් සිල්වා සහෝදරයා ඇතුළු දේශපාලන මණ්ඩලය නියෝජනය කරන සහෝදරවරුන් මධ්‍යම කාරක සභාව නියෝජනය කරන සහෝදරිය සහෝදරවරුන් ඒ වගේම ජනතා විමුක්ති පෙරමුණේ දිස්ත්‍රික් බල මණ්ඩල නියෝජනය කරමින් මෙම අවස්ථාවට සහභාගී වී සිටින සහෝදරවරුන් ඒ වගේම මෙම දිරිය පුරවැස් සමිති සමුළුව සාර්ථක කර ගැනීම සඳහා අපිට සහාය දක්වන්න අපිට සුබ පතන්න සහභාගී වී සිටින අපේ දීපානි සිල්වා සහෝදරිය ඇතුළු කලා ශාස්ත්‍ර නියෝජනය කරන සහෝදරවරුන්ගෙන් ඒ වගේම කාලයක් මුළුල්ලේම අපේ පක්ෂයේ දුෂ්කර අවස්ථාවල වගේදීම ජයග්‍රහණයන් නීදිත් විවිධ ආකාරයෙන් පක්ෂයට සහාය දෙමින් අපිත් එක්ක දිගු කාලයක් තිස්සේ දේශපාලන නිරත වෙන වෛද්‍ය නිහල් අබේසිංහ සහෝදරයාගෙනුත් ඒ වගේම දිරිය පුරවැස් සමිති නියෝජනය කරමින් මෙම අවස්ථාවට සහභාගී වෙලා ඉන්න එහි නිලධාරී මණ්ඩලය නියෝජනය කරන සහෝදරවරුන්ගෙන් සහෝදරියන්ගෙන් අපේ මාධ්‍යවේදී හිතවතුන් හිතවතියන් ඇතුළු සියලු දෙනාගෙන් අවසරයි. විශේෂයෙන්ම අපේ රට ඉතිහාසයේ මුළුල්ලේ ඉඳන්ම ගොඩනැගුණු ලැබුවේ පුරවැසියන් වෙනුවට යටත් වැසියන්. රජ්ජුරුවන්ගේ කාලේ රජතුමා හිටියා, ඇමති මණ්ඩලය හිටියා, යටත් වැසියන් හිටියා. පෘතුගීසින්ගේ කාලේ පාලකයන් හිටියා, යටත් වැසියන් හිටියා. ලන්දේසින්ගේ කාලේ පාලකයන් හිටියා, යටත් වැසියන් හිටියා. ඉංග්‍රීසින්ගේ කාලේ පාලකයන් හිටියා, යටත් වැසියන් හිටියා. අවුරුදු 68ක ශ්‍රී ලංකා නිදහස් පක්ෂ එක්සත් ජාතික පක්ෂ පාලන කාලේ පාලකයන් හිටියා, යටත් වැසියන් හිටියා. අද අපි සූදානම් වී තිබෙන්නේ යටත් වැසියන් වෙනුවට දිරිය සහිත මිනිසුන් පුරවැසියන් ගොඩනැගීමේ කාර්යභාරයට තමයි අද අපි මුල් දීලා තිබෙන්නේ අරමුණක් තිබෙන්නේ. ඇයි? තව දුරටත් මේ රට පාලකයන් සහ යටත් වැසියන්ගෙන් ඉදිරියට යන්න පුළුවන් රටක් නෙවෙයි. ඒ වෙනුවට ජනතාවාදී පාලනයන් සහ ඒහා බද්ධ වුණු පුරවැසියන් සමග තමයි මේ රට ඉදිරියට යා හැක්කේ. මේ පාලකයන්ට තව තවත් කළ හැකි වන්නේ යටත් භාවයට පත් වූවන්, වහල් භාවයට පත් වූවන්, කුඳු ඇට බිඳන ලබන ලද වහලුන් වෙන මිනිසුන් බිහි කිරීම පමණයි. එවැනි වහලුන් සහිත සමාජයක් ඉදිරියට කිසිසේත්ම ගමන් කරන්නේ නැහැ. ඒ වෙනුවට ජනතාවාදී පාලනයක් වගේම ඒ පාලනය හා සම්බන්ධ වුණු, ඒ පාලනය හා රට ගොඩනැගීමේ ක්‍රියාවලිය හා සම්බන්ධ වුණු පුරවැසියන්ගේ පාලනයක් අපි ගොඩනැගිය යුතු තිබෙනවා. ඒ ඇයි? අපි ඔබෙන් අහන්නේ තව දුරටත් අපේ රටත් අපේ රටේ ජනතාවත් මේ විදිහට අනාගතය කරා පියමන් කළ යුතුද? මේ බොහෝ පිරිස් මෙතන එක් රැස් වී සිටින්නේ ඈත ගම්මාන නියෝජනය කරමින්. මටත් වඩා හොඳට ඔබගේ ජීවිතයත්, ඔබගේ අසල්වැසියාගේ ජීවිතයත්, ඔබගේ ගමේ සමාජිකයාගේ ජීවිතයත් ගත වෙන්නේ කොහොමද කියලා දන්නවා. දරුවන්ගේ අධ්‍යාපනය පිළිබඳව විශාල ගැටලුවකට
අපේ සාමාන්‍ය ජනතාවගේ දුවා දරුවන් පත් වී තිබෙනවා. නිරෝගී සම්පන්න ජීවිතයක් නොමැති වීමේ අර්බුදයකට අපේ රට ගම්වල දුවා දරුවන් පත් වී තිබෙනවා. හරියමන් සෞඛ්‍ය සම්පන්න ආහාර වේලක් උපයා ගැනීමේ නොහැකි වීමේ අර්බුදයකට අපේ රටේ ගම්වල ජනතාව පත් වී තිබෙනවා. අද ජීවත් වුණොත් හෙට ජීවත් වෙන්නේ කෙසේද? මේ කන්නේ සාර්ථක වුණොත් ලබන කන්නට කුමක් සිද්ධ වේද? දරුවා සාමාන්‍ය පෙළ පාස් වුණොත් උසස් පෙළට කුමක් වේද? එවැනි අවිනිශ්චිතතා සහිත ජීවිතයකට අපේ රටේ ජනතාව පත් කොට තිබෙනවා. අනාගතය පිළිබඳ දැක්මක් නැති, අනාගතය පිළිබඳ විශ්වාසයක් නැති, අනාගතය පිළිබඳ යහපත් බලාපොරොත්තුවක් නැති සමාජයක් ගොඩනගා අනාගතය පිළිබඳ බොඳ වුණු සිහින වලින්, අනාගතය පිළිබඳ අපේක්ෂා බංගත්වයට පත් වූ මනසින්, අනාගතය පිළිබඳ බියජනක සිතුවිලි වලින් වෙලිච්ච සමාජයක් ගොඩනගා තිබෙනවා. අපි අහන්නේ තවදුරටත් මේ පාලකයන්ට අපේ රටත් අපේ රටේ පුරවැසියනු අපේ රටේ ජනතාවත් මෙවැනි අභාග්‍ය සම්පන්න ජීවිතයක් උරුම කර දිය යුතුද? මේ අභාග්‍ය සම්පන්න ජීවිතයට මේ රටේ ගොවි ජනතාව වග කියන්න ඕනද? මේ අභාග්‍ය සම්පන්න ජීවිතයට මේ රටේ කම්මලේ ෆැක්ටරිය වැඩ කරන කම්කරු ජනතාව වග කියන්න ඕනද? මේ අභාග්‍ය සම්පන්න ජීවිතයට මහා මුහුදේ ගිහිල්ලා මාළු අස්සන නෙලන දීවර ජනතාව වග කියන්න ඕනද? මේ අභාග්‍යපන්න සම්පන්න ජීවිතයට මේ රටේ වතුකරේ වැඩ කරන ජනතාව වග කියන්න ඕනද? මේ අභාග්‍ය සම්පන්න ජීවිතයට දිවාරෑ නොබලා වෙහෙස මහන්සි වෙන ජනතාව වග කියන්න ඕනද? නෑ, අප මේ හිර වී තිබෙන්නේ, අප මේ බෙල්ල දී තිබෙන්නේ අප විසින් කිසිසේත්ම වග නොකිය යුතු ජීවිතයකට, උරුමයකට. කිසිසේත්ම මේ රටේ ජනතාව වග නොකිය යුතු පීඩනයකට, කිසිසේත්ම මේ රටේ ජනතාව වග නොකිය යුතු අභාග්‍ය සම්පන්න ජීවිතයකට අපේ රටේ ජනතාව හෙළලා තිබෙනවා. කවුද වග කිය යුතු වන්නේ? අන් කවුරුත් නෙවෙයි, මේ රට පාලනය කරලාද පාලකයන් අපේ ජීවිතවලට අත්කොට තිබෙන මේ කටුක ඉරණමට වග කිය යුතුයි. දැන් ඔබලා දන්නවා මේ ආණ්ඩුව බලයට ඇවිල්ලා අවුරුදු දෙකක් මුළුල්ලේ අදත් මොකද්ද කියන්නේ? වැට්බද්ද ගහනකොට කියනවා ලොකු ණයක් තියෙනවා අපිට බදුණු ගහ බෑ කියනවා. සහනාධාර කප්පාදු කරනකොට කියනවා ලොකු ණයක් තිබෙනවා සහනාධාර කපන්න නැතුව බෑ කියනවා. අධ්‍යාපනයේ සෞඛ්‍යයේ මුදල් කප්පාදු කරනකොට කියනවා ලොකු ණයක් තිබෙනවා අධ්‍යාපනයේ සෞඛ්‍යයේ මුදල් කප්පාදු කරන්න නැතුව බෑ කියනවා. හම්බන්තොට වරාය විකුණනකොට කියනවා ලොකු ණයක් තිබෙනවා වරාය විකුණන්නේ නැතුව බෑ කියනවා. කොළඹ වරාය විකුණනකොට කියනවා ලොකු ණයක් තිබෙනවා වරාය විකුණන්නේ නැතුව බෑ කියනවා. එහෙනම් මේ පාලකයන් අපට පෙන්වා දෙනවා මහා දැවැන්ත ණය කන්දක් තිබෙනවා. මේ ණය කන්ද අද අපේ රටේ ජනතාවගේ හිස මත පතිත කොට තිබෙනවා. මේ ණය කන්දට අපි වග කියන්න ඕනද? 1948 දී අපි ණය රුපියල් මිලියන 578යි, ඒ කියන්නේ කෝටි 57යි 1948 දී. හැබැයි 2016 වෙනකොට අපි කොච්චර ණයද? ණය කොච්චරද කියලා දන්නේ නැහැ කියලා රටේ පාලකයා කියන පාර්ලිමේන්තුවේ අගමැති රනිල් වික්‍රමසිංහ. ඔන්න රට 48 කෝටි 57ක් වූ ණය අද කෝටි දසලක්ෂ 50000 ඉක්මවා තිබෙනවා. ඒකත් හරිද කියලා කියන්න බෑ කියලා අගමැතිවරයා පාර්ලිමේන්තුවේ කියනවා. මෙවැනි මහා ණය කන්දකට මේ රටේ ජනතාව වග කියන්න ඕනද? සාමාන්‍යයෙන් අපි දන්නවා කුසකර්මාන්ත යෙදෙන ගොවි ජනතාව තමන්ට ණයක් ආශිර්වාදයක් බවට පත් වෙනවා ගොවිතැනේ යෙදෙන්න.
අපේ රටේ ව්‍යාපාරික මහතුරුන්ට බැංකුවෙන් ලැබෙන ණයක් ආශිර්වාදයක් බවට පත් වෙනවා තමන්ගේ ව්‍යාපාරය පුළුල් කරගන්න. අපේ රටේ ගැමියෙකුට බැංකුවෙන් ලැබෙන ණයක් ආශිර්වාදයක් බවට පත් වෙනවා තමන්ගේ නිවහන හදාගන්න. තොර ජනතාවට ණය ආශිර්වාදයක් වෙනකොට පාලකයන්ට ණය බරක් වුණේ ඇයි? ඇයි පාලකයන්ට ණය බරක් වුණේ? මේ පාලකයන් මේ ණය වලින් ඇත්තවත්කම් හැදුවේ නැහැ. අපි ගොඩ නගලා තියෙන ණය කන්දයි ඒ ණය වලින් ගොඩ නගලා තිබෙන වත්කනුයි විශාල පරතරයක් තිබෙනවා. අප තමුන්නාන්සලා නොහිතන පරතරයක් තිබෙනවා. ගමේ පුරවැසියෙක් ණයක් ගත්තොත් බැංකුවේ මහත්තයා ආපුවම කියන්න පුළුවන් මෙන්න මම ෆවුන්ඩේෂන් එක දැම්ම මේ ගානට, බිත්ති නැංගුවා මේ ගානට, වහල ගැහුවා මේ ගානට, මෙන්න මගේ ණය. ව්‍යාපාරිකයෙක් ණයක් ගත්තොත් බැංකුවේ මහත්තයාවත් ව්‍යාපාරික ස්ථානේ බලන්න මම බිල්ඩින් එක හැදුවා මෙන්න ණය, මං රාක්ක ටික ගත්තා මෙන්න ණය, මං බඩු ගත්තා මෙන්න ණය. අපි ගන්න හැම ණයකම වත්කම් පෙන්වන්න පුළුවන්. අපි අභියෝග කරනවා මේ පාලකයන්ට. මේ රටත් මේ රටේ ජනතාවත් උගස් සියලා මේ අරගෙන තියෙන මහා ණය කන්ද ඒකෙන් ගොඩ නැගුණු වත්කම් කෝ? ඒක ඇත්ත වත්කම් කෝ? 2014 වසරේ ආණ්ඩුවේ මුළු ආදායම රජයේ උපයා ගන්න ලද මුළු ආදායම රුපියල් බිලියන 1454යි. බිලියන කියන කෝටි 100යි. ආණ්ඩුවේ මුළු ආදායම රුපියල් බිලියන 1454යි. ඒ අවුරුද්දේ ණයපොලි වාරිකය රුපියල් බිලියන 1336යි. ඒ කියන්නේ මොකද්ද වෙලා තිබෙන්නේ? ඒ වසරේ අපිට ඉතුරු වෙන්නේ බිලියන 118යි. ඒ කියන්නේ කෝටි 11800යි. උපයා ගන්න ලද මුළු භාණ්ඩාගාරයේ උපයා ගන්න ලද මුළු ධනය බිලියන 1454ක් වෙනකොට ණයපොලි වාරිකය වෙනුවෙන් බිලියන 1136ක් ගෙවන්න සිද්ධ වෙනවා. මේකනේ පාලකයා අපිට මේ ණය කන්දෙන් ඉතුරු කරලා තිබෙන්නේ. අපි අහනවා මේ රටේ ගොවි ජනතාව, දීවර ජනතාව, වැඩ කරන ජනතාව, සාමාන්‍ය ජනතාව මේ ණය කන්දට වග කිය යුතුද? දැන් අපි කිසිසේත්ම වග කියන්න ඕනේ නැහැ. මේ ණය වලින් ඇත්ත වත්කම් හැදුන්නේ. මම උදාහරණයක් දෙකක් කියන්නම්. ඕමන්තේ ඉඳන් කංකසන්තුරේට රේල් පාර හදන්න එතන කිලෝමීටර් 155යි. මැදවච්චියේ ඉඳන් තලේමන්නාරට රේල් පාර හදනවා එතන කිලෝමීටර් 110යි. ඕමන්තේ ඉඳන් කංකසන්තුරේටත් මැදවත් ඉඳන් තලේමන්නාරමටත් මුළු රේල් පාර ව්‍යාපෘතිය කිලෝමීටර 110යි 155යි. ඒ කියන්නේ 265යි. කිලෝමීටර් 265යි. දුම්රිය දෙපාර්තමේන්තුව විසින් එතකොට දුම්රිය දෙපාර්තමේන්තුව සාමාන්‍ය අධිකාරිය හැටියට කටයුතු කරේ, සාමාන්‍ය අධිකාරිවරිය හැටියට කටයුතු කරේ කොළඹ විශ්වවිද්‍යාලය ආර්ථික විද්‍යාව පිළිබඳ ආචාර්ය ලලිත සිරිගුණරුවන්. ප්‍රවාහන අමාත්‍යවරයා හැටියට කටයුතු කරේ ඩලස් අලහප්පෙරුම. මේ උතුරු රේල් පාර ව්‍යාපෘතිය සකස් කිරීම වෙනුවෙන් උතුරු මිතුරු කියලා ව්‍යාපෘතියක් හැදුවා. ඔබට මතක ඇති ප්‍රාදේශීය ලේකම් කාර්යාලය ස්ටේෂන් හදන්න බාරගත්තා. දරුවන්ට ටිකට් විකුණුවා සිල්බරම් කොට ගන්න ව්‍යාපෘතියක් හැදුවා. ඒ ව්‍යාපෘතිය වෙනුවෙන් දුම්රිය දෙපාර්තමේන්තුව ඇස්තමේන්තුව මතක තබා ගන්න කිලෝමීටරයකට ඩොලර් ලක්ෂ 4යි. දුම්රිය දෙපාර්තමේන්තුව ඇස්තමේන්තුව කිලෝමීටර් ඩොලර් ලක්ෂ 4යි. දුම්රිය දෙපාර්තමේන්තුව ව්‍යාපෘතිය හැදුවා. ජනතාවගෙන් ආධාර එකතු කරා. අපේ දේශීය ඉංජිනේරුවන්ට තමන්ගේ රටේ රේල් පාරක් හැදීමේ අත්දැකීම් එකතු කර ගැනීමේ ශිල්පීය ඥාන එකතු කර ගැනීමේ අවස්ථාව තිබුණා. ඒ ඔක්කොම පැත්තකින් තියලා ඉන්දියානු ඉර්කෝන් සමාගමට දුන්නා. ඕමන්ත ඉඳන් කංකසන්තුරේටත් මැදවච්චි ඉඳන් තලේමන්නාරම රේල් පාර හදන්න. කිලෝමීටරයකට කීයද? කිලෝමීටරයකද?
කිලෝමීටරයකට ලක්ෂ 22යි ඩොලර් ලක්ෂ. දුප්රිය දෙපාර්තමේන්තුවේ ඇස්තමේන්තුව අපේ ඉංජිනේරුවන් හරහා අපේ තාක්ෂණ ශිල්පීන් හරහා කිලෝමීටර ඇස්තමේන්තුව ඩොලර් ලක්ෂ 4ක් වෙනකොට ඉන්දියානු ඉර්කෝන් සමාගමට දෙනවා ඩොලර් ලක්ෂ 22යි කිලෝමීටරක ඇස්තමේන්තුව. ඒ කියන්නේ කිලෝමීටර 265ක් හදන්නේ කිලෝමීටර 1400ක් හදන්න පුළුවන් සල්ලි වලින්. කිලෝමීටර 1400 යන වත්කම් හදන්න ඕන. කිලෝමීටර 1400 වත්කම වෙනුවට හැදිලා තිබෙන්නේ කිලෝමීටර 255ක වත්කම්. ඒක අපි අභියෝග කරන්නේ මේ පාලකයන්ට ගත්තු ණයවල වත්කම් පෙන්නපල්ලා. ඒ විතරක් නෙවෙයි. අනුරාධපුරේ ඉඳන් කංකසන්තුරේට ප්‍රධාන දුම්රිය ස්ථාන 27ක සංඥා පද්ධතිය හදන්න ඒත් ඉන්දියානු ඉර්කෝන් සමාගමට දුන්නා. අනුරාධපුරේ ඉඳන් කංකසන්තුරේ දක්වා දුම්රිය ස්ථානවල සංඥා පද්ධතිය හදන්න දුම්රිය ස්ථාන 21 ප්‍රධාන දුම්රිය ස්ථාන 27 සංඥා පද්ධතිය හදන්න දුන්නා ඉර්කෝන් සමාගමට. ටෙන්ඩරේ කීයද? ඩොලර් මිලියන 84යි. ඒ කියන්නේ ඩොලර් ලක්ෂ 840යි. ආසන්න වශයෙන් ගත්තොත් එක ස්ටේෂන් එකට ඩොලර් ලක්ෂ 31යි. එක දුම්රිය ස්ථානයක් වෙනුවෙන් සංඥා පද්ධතිය හදන්න ඩොලර් ලක්ෂ 31යි. ඉර්කෝන් සමාගම අනුරාධපුරේ ඉඳන් ඕමන්තේ දක්වා දුම්රිය ස්ථාන 6ක් සංඥා පද්ධතිය හදන්න බාර දුන්නා. උපකොන්ත්‍රාත්තුවක් දුන්නා. අනුරාධපුරයේ සාලියවැව, සාලියපුර, මැදවච්චිය, පරසංගස්වැව, වවුනියාව, ඕමන්ති කින දුම්රිය ස්ථාන 6. මේ දුම්රිය ස්ථාන 6 සංඥා පද්ධතිය ඉර්කෝන් සමාගම විසින් උපකොන්ත්‍රාත් දුන්නා. 6ම දුන්න උපකොන්ත්‍රාත් කීයද? ආණ්ඩුව ඇස්තමේන්තුව එක දුම්රිය ස්ථානක සංඥා පද්ධතිය ගොඩනැගීම වෙනුවෙන් ලක්ෂ 31යි ඩොලර්. ඉර්කෝන් සමාගමට ලක්ෂ 31කට දුන්නා දුම්රිය ස්ථාන 27. ඉර්කෝන් සමාගම ඒකෙන් දුම්රිය ස්ථාන 6ක් දුන්නා උපකොන්ත්‍රාත්තුව. අනුරාධපුර, සාලියපුර, මැදවච්චිය, පරසංගස්වැව, වවුනියාව, ඕමන්ති. කීයද? 6ටම ඩොලර් ලක්ෂ 15යි. දුම්රිය ප්‍රියාල් සිල්වා වාර්තාවේ මේක තියෙනවා දැන් එළියට ඇවිල්ලා. දුම්රිය දෙපාර්තමේන්තුවේ සිදු ගනුදෙනු පිළිබඳ ප්‍රියාල් සිල්වා වාර්තාව. ඒ වාර්තාවේ ගනුදෙනුව තිබෙනවා. මොකද සිද්ධ වෙලා තිබෙන්නේ? එක දුම්රිය ස්ථානයක් වෙනුවෙන් ඩොලර් ලක්ෂ 31ක් ටෙන්ඩරේ දෙනවා. ටෙන්ඩර් කැඳවලත් නෙවෙයි කතා කරලා දෙනවා ඉර්කෝන් සමාගමට. කිසිදු ටෙන්ඩරයක් කැඳෙන්නේ නැහැ. කිසිදු ටෙන්ඩරයක් කැඳෙන්නේ නැහැ. තරගකාර මිල ගණන් කැඳෙන්නේ නැහැ. කැඳවන්න නැතුව දුන්නා ඉර්කෝන් සමාගමට. එක ස්ටේෂන් එකට ඩොලර් ලක්ෂ 31යි. හැබැයි ඉර්කෝන් සමාගම 6ක්ම දෙනවා ඩොලර් ලක්ෂ 15ට. ඒකෙත් අනුරාධපුරේ කියන්නේ ලොකුම සංඥා පද්ධතියක් වෙන තැන. වවුනියාව කියන්නේ ලොකුම සංඥා පද්ධතියක් වෙන තැන. පරසංගස්වැව කියන්නේ පොඩි සංඥා පද්ධතියක් වෙන තැන. මොකද්ද මේලා? ඒ නිසා මේ ණය බරට මේ රටේ ජනතාව වග කියන්න ඕනද? අපි අහන්නේ තමුන්වන්සලගේ ඒකයි. මේ රටේ ජනතාව මේ ණය බරට වග කිය යුතු නැහැ. එහි බර මේ රටේ ජනතාව මත පැටවීම කිසිසේත්ම යුක්ති සහගත නැහැ, සාධාරණ නැහැ. එනිසා මේ ණය කන්ද කාගේ කන්දක්ද? මේ පාලකයන් විසින් අපි වත උරුම කරන ලද ණය කන්දක්. අපි අහනවා අපි ඒ උරුමයට කරගහන්න ඕනද? ඒ උරුමයට, ඒ කරුමයට තව වසර කීයක් අපි කරගහන්න ඕනද? මේ පාලකයන් විසින් මේ රටේ ජනතාවත් රටත් උගස් කොට මේ ඇති කොට තිබෙන ණය කන්දේ කරුමයට අපි තවත් කරගහන්න ඕනද? නැක මේක වෙනස් කරන්න ඕන. මේක වෙනස් කිරීම අනිවාර්ය සාධකයක්. මේ වෙනස් කළ යුතුයි. මේක වෙනස් කරන්න ඕනේ නැද්ද? අපි අහන්නේ තවත් මේ ණය කන්ද ගොඩ ගහන්න ඕනද? දැන් නිමල් සිරිපාල සිල්වා දාලා තියෙන කැබිනට් පත්‍රිකාව. මොකද්ද කැබිනට් පත්‍රිකාව? කුරුණෑගල ඉඳන් හබරනට රේල් පාර, කුරුණෑගල ඉඳන් හබරට අලුතෙන් රේල් පාරක් හදන්න. ශක්්‍යතා අධ්‍යයනයක් කරන්න චීන සමාගමකට දෙනවා. කැබිනට් පත්‍රිකාවේ තියෙන්නේ මොකද්ද?
මේ සක්්‍යතා අධ්‍යයනය කරන්නේ සතයක්වත් නැතුව. චීන ඇවිල්ලා මිට අවුරුදු දෙකකට කලින් ආණ්ඩුව ඇවිල්ලා ඒ කියන්නේ අගෝස්තු මාසයේ ඔක්තෝබර් මාසේ කැබිනට් පත්‍රිකාව දාලා තියෙන්නේ. දැන් අවුරුදු එකමාරක් විතර වෙනවා. මේ කැබිනට් පත්‍රිකාවේ මොකද්ද කියන්නේ? කුරුණෑගල ඉඳන් හබරණ දක්වා රේල් පාරක් ගොඩනැගීම් පිළිබඳ සක්්‍යතා අධ්‍යයනයක් කරන්න චීන සමාගමක් සතයක් ගන්නේ නැතුව කරලා දෙන්න එකගයි කියලා. දැන් චීන එනවා අපිට රේල් පාරක් හදන්න සක්්‍යතා අධ්‍යයනය කරන්න සතයක්වත් ගන්නේ නේ. ඔය චීනම තමයි. ඔය චීන සමාගමම තමයි මාතරින් නම් බෙලියත්තට රේල් පාර හදන්න සක්්‍යතා අධ්‍යයනයක් කරා සතයක්වත් ගත්තේ නේ. කාට හරි හිතන්න පුළුවන් ෂෝක් නේ කියලා. එයි සක්්‍යතා අධ්‍යයනයක් කරන ඒ රේල් පාර වුණද නැද්ද කියලා ආණ්ඩුව සතයක්වත් දරන්න ඕනේ නේ. දැන් හබරණ ඉඳන් කුරුණෑගලට සක්්‍යතා අධ්‍යයනය කරා ඒ චීන සමාගම. ඔය විදියට මේ චීන සමාගම සක්්‍යතා අධ්‍යයනය කරා මාතරින් ඉඳන් බෙලියත්තට සක්්‍යතා අධ්‍යයනය කරාට පස්සේ මොකද උනේ? මාතරින් ඉඳන් බෙලියත්තේ පාර ෂෝක් කියලා ඒ කම්පැනියටම දුන්නා. කීයකට දුන්නේ? කිලෝමීටර 27යි ඩොලර් මිලියන 272යි. ආසන්න වශයෙන් ගත්තොත් ඩොලර් ලක්ෂ 10යි එක කිලෝමීටරයකට. දැන් කුරුණෑගල ඉඳන් හබරණට සක්්‍යතා අධ්‍යයනය කරා චීන සමාගමක් නොමිලේ. දැන් මොකද කරන්න හදන්නේ? දැන් අන්න කැබිනට් පත්‍රිකාව ඇවිල්ලා තියෙන ඊළඟ පත්‍රිකාව. සක්්‍යතා අධ්‍යයනය අනුව එතෙන්ට රේල් පාර උචිතයි. ඒ රේල් පාරෙන් ධනය ඇති කරන්න පුළුවන්. ඒක අපේ රටේ කාර්යක්ෂම කරනවා. සක්්‍යතා අධ්‍යයන සමාගම කියන ටොපේ ටොප් කියලා. දැන් සක්්‍යතා අධ්‍යයනය කරලද සමාගමටම මෙම ටෙන්ඩරේ ලබා දී මෙම කොන්ත්‍රාත්තුව ලබා දෙන්න කැබිනට් පත්‍රිකාව යෝජනා කරනවා කීයද? ඩොලර් මිලියන 970යි. කිලෝමීටර 84යි. ඩොලර් මිලියන 970යි. ඒ කියන්නේ ආසන්න වශයෙන් ගත්තොත් ඩොලර් මිලියන 10යි 12යි. ඩොලර් 1 කෝටි 20 ලක්ෂයයි. ඩොලර් 1 කෝටි 20 ලක්ෂයෙන් කිලෝමීටර රේල් පාරක පොළොන්නරුවේ නම් පරණ පාර තියෙනවා තාමත් වටරවුමින් එන්න. පොළොන්නරුවෙන් අඩුම තරමේ වේගෙන් යන කෝච්චියවත් පෙට්ටි 3ක් පිරින්නේ නැහැ. බැලුමට සක්්‍යතා අධ්‍යයන අපිට පේනවා. පොළොන්නරුවෙන් එන කෝච්චියක් පෙට්ටි 3ක් පිරෙන්නේ. හැබැයි අපි තව රේල් පාරක් හදන්න ඩොලර් මිලියන 970ක් දීලා. ඒ රේල් පාර හදන්න සල්ලි හොයාගන්නේ කොහොමද? හම්බන්තොට වරාය විකුණනවා. වරාය විකුණන ඩොලර් මිලියන 1180කට. වරාය විකුණලා මේ පැත්තේ රේල් පාරක් හදනවා. අඩුම තරමේ මතක තියාගන්න. අපි මේ ණය අරන් තියෙන ඩොලර් වලින් මේ ණය අරගෙන තියෙන ඩොලර් වලින් කෝච්චියේ රේල් පාරේ අලෙවි වෙන්නේ ටිකට් රුපියල් වලින්. වරාය අඩුම තරමේ ඩොලර් වලින් හම්බ වෙනවා. මොකද රුපියල් වලින් ටිකට් අපිට ණය ගෙවන්න බෑ. ණය ගෙවන්න අපි ඩොලර් උත්පාදනය කරන්න ඕන. ඩොලර් උත්පාදනය කරන්න බැරි වුණොත් රුපියලයේ කඩා වැටෙනවා. නිසා මේ අමනෝන්‍ය ක්‍රියාමාර්ග මේ රටේ ජනතාව වග කියන්න ඕනද? අපි කවුරුවත් මේකට වග කිය යුතු නැහැ. ඩොලරය කඩා වැටීමේ හේතු කොටගෙනම මතක තබා ගන්න. ඩොලරය කඩා වැටීමේ හේතු කොටගෙනම වෙන මොකවත් නෙවෙයි. අලුතින් සමා වෙන රුපියල කඩා වැටීමේ හේතු කොටගෙනම ඩොලරයට සාපේක්ෂව ගිය අවුරුද්දේ සමාන 2015 අවුරුද්දේ 2015 අවුරුද්දේ රුපියල කඩා වැටීමේ හේතු කොටගෙනම අපේ ණය පංගුව ඉහළ ගියා රුපියල් බිලියන 285කින්. කෝටි 28500ක් වැඩි වුණා මොකෙන්ද? රුපියල කඩා වැටිච්චින්ද. ඉස්සර අපිට ඩොලර් එකක් වෙනුවෙන් රුපියල් 130ක් ගෙවන්න ඕන. දැන් ඩොලර් එකක් වෙනුවෙන් රුපියල් 152ක් ගෙවන්න ඕන. එතකොට මොකද වෙලා තියෙන්නේ? අපි ඩොලර් එකක් ණයයි නම් ඉස්සර අපි ගෙවන්න ඕන රුපියල් 130යි. දැන් අපි ඩොලර් එකක් ණයයි නම් දැන් ගෙවන්න ඕන 152ක්. අලුතෙන් කිසිවක් හදලා නෙවෙයි. අලුතෙන් කිසිවක් නිෂ්පාදනය කරලා නෙවෙයි. රුපියල කඩා වැටීමේ හේතු කොටගෙනම 2015 වසරේ ණය ඉහළ යාම රුපියල් කෝටි 28500යි. හම්බන්තොට වරාය හදන්න කීයද? රුපියල් කෝටි 14200යි. රුපියල කඩා වැටීමේ හේතු කොට ණය පංගුව ඉහළ යාම රුපියල් බිලියන 285 කෝටි 28500යි. ඒකට හම්බන්තොට වරායවල් වගේ දෙකක් හදනව නැද්ද කියලා වෙනම කතාවක්. හැබැයි ඒ වගේ දෙකක් කල්පනා කරලා බලන්න. එහෙනම් මේ ණය පංගුවට අපි වගේ කියන්න ඕනද?
රුපියල පාලනය කරගන්න බැරි නම් ආර්ථිකය නිෂ්පාදනය ඉහළ දාන්න බැරි නම් පිටරටින් ආනයනය කරන භාණ්ඩ මත නම් අපේ වෙළඳපොළ හැදිලා තිබෙන්නේ. අපිට පිටරටින් භාණ්ඩ ආනයනය කරන්න ආසන්න වශයෙන් ඩොලර් බිලියන 20ක් ඕන වෙන ඩොලර් කෝටි 2000ක් ඕන වෙනවා. පිටරටට භාණ්ඩ විකුණලා අපිට හම්බෙන්නේ ඩොලර් කෝටි 1000යි. 2000ක් ඕන කෝටි ඩොලර් හම්බෙන්නේ 1000යි කෝටි. මොකද වෙලා තියෙන්නේ? අවශ්‍යතාවය වැඩි, ඇවිල්ලා තියෙන ප්‍රමාණය අඩුයි. ඩොලරය යගේ ඉහළ යනවා. එන ඩොලරය යගේ ඉහළ යන්න අපි වග කියන්න ඕනද? නෑ මේ පාලකයන් වග කියන්න ඕන. අපේ රටේ නිෂ්පාදනය කඩාවැට්ටුවා. නිෂ්පාදනය කඩාවැට්ටපු නිසා අපිට සෑම භාණ්ඩයක්ම පිටරටින් ආනයනය කරන තත්ත්වයක් ඇති කරලා තිබෙනවා. අපි ලුණු පිටරටින් ආනයනය කරනවා, මිරිස් පිටරටින් ආනයනය කරනවා, කිරි පිටරටින් ආනයනය කරනවා, සීනි පිටරටින් ආනයනය කරනවා, ඇඳුම් පිටරටින් ආනයනය කරනවා, කඩදාසි 100 පිටරටින් ආනයනය කරනවා. සියල්ල පිටරටින් ආනයනය කර රාජ්‍යයක් ගොඩනගලා තිබෙනවා. ඒ රාජ්‍යයට කවදාවත් රුපියල ස්ථාවරව පවත්වාගෙන යන්න බෑ. එයි භාණ්ඩ ගේන්න ඕන වෙන ඩොලර් ප්‍රමාණය වැඩි. භාණ්ඩ විකුණලා හම්බ වෙන ඩොලර් ප්‍රමාණය අඩුයි. ඩොලර් වලට තියෙන ඉල්ලුම වැඩි. වග කියන්න ඕනද අපි ඒකට? නෑ මේ පාලකයෝ වග කියන්න ඕන. එනිසා මේ ඇති වී තිබෙන ණයකන්ද නිරන්තරයෙන් අපි මත බර පටවන පහුගිය අවුරුදු දෙකේම රනිල් වික්‍රමසිංහගේ, රවි කරුණානායකගේ අඳෝනාව, බැරිබැරියාව, ඇන්ඩියාව බවට පත් වෙලා තිබෙන මේ ණයකන්දට අපි වග කිය යුතු නෑ, මතක තබා ගන්න. ඒ නිසා අපි අහන්නේ තව දුරටත් අපේ දුවා දරුවන් මෙවැනි ණයකන්දක හිර කරනවද, ඒ වෙනස් කරනවද කියන තීරණය ගැනීමේ තීරණාත්මක සම්දිස්ථානයකට අපි ඇවිල්ලා තිබෙනවා. මේක තීරණාත්මක සම්දිස්ථානය. අපි තවත් මේ ණයකන්ද වැඩි කරනවද? මේ නාස්සිය, මේ අපරාධයට අපේ රටේ දුවා දරුවන් අනාගතයේ දුවා දරුවන් මත අනාගතය පවරනවද? එහෙම නැත්නම් මේක වෙනස් කිරීම සඳහා තීරණයක් ගන්නවද කියන සාධකය අපි හමුවේ අද තිබෙනවා. ඒ විතරක් නෙවෙයි. මේ රටේ මහජනයාගේ ධනය කෝටි ප්‍රකෝටි ගණන් නාස්ති කරන, හොරකම් කරන ප්‍රමාණය ඔබ කල්පනා කරලා බලන්න. මේ සරල තත්වයක් නෙවෙයි රටේ තිබෙන්නේ. හොරකම නාස්තිය ජනවාරි මාසේ 8 වෙනිදා අපේ රටේ ජනතාව පැවති පාලනය බිඳවට්ටනකොට තිබුණු බලාපොරොත්තුව මොකද්ද? වංචනිකයන්ට, හොරුන්ට දෙන්න දඬුවම්. ජනවාරි මාසේ 8 වෙනිදා බිඳවැටුණාට පස්සේ මොකද්ද මේ රටේ ජනතාවගේ තිබුණු උණුසුම? හොරෙක් අල්ලයිද? පැමිණිලි අරන් යනවා අල්ලසෝ දූෂණ කොමිසම සභාවට. පැමිණිලි අරන් යනවා FCID එකට. පැමිණිලි අරන් යනවා CID එකට. පත්තරවල වංචා ලියවෙනවා. වංචා පිළිබඳ තොරතුරු එල්දරව් වෙනවා. රාජ්‍ය නිලධාරීන් තොරතුරු දෙන්න පටන් ගන්නවා. ජනතාව තමන්ගේ පළාත්වල සිද්ධ වෙච්ච හොරකම් පිළිබඳව නිර්නාමිකව හරි ලිපියවනවා. විශාල ජනතා උද්ඝෝෂණයක්, ජනතා පෙළඹවීමක් ගොඩනැගිලා තිබෙනවා. ජනවාරි මාසයේ 8 වෙනිදා මැතිවරණයේ රාජපක්ෂ පරාජයත් සමග වංචනිකයන්ට හොරුන්ට දඬුවම් දීම පිළිබඳව. ඒක තමයි සමාජ උද්‍යෝගය. සමාජ උද්‍යෝගය මොකද්ද? හොරුන්ට දඬුවම් දීම, හොරකම් කරලාද දේපල පවරා ගැනීම. මේක තමයි සමාජයේ තිබුණු උද්‍යෝගය. හැබැයි සමාජයේ හැම උද්‍යෝගයක් තියෙනකොට අරලියගහ මන්දිරයේ තිබු සැලසුම් මොකද්ද? ජනවාරි මාසයේ 8 සමාජයේ උද්‍යෝගයක් තියෙනවා හොරුන්ට දඬුවම් දෙන්න. හැබැයි අරලියගහ මන්දිරයේ සැලසුමක් තිබෙනවා. රනිල් වික්‍රමසිංහලා, මලික් සමරවික්‍රමලා, චරිත රත්වත්තලා, අර්ජුන මහේන්ද්‍රලා පෙබරවාරි මාසේ 28 දින 50ක් ගත වෙලා නැහැ, මතක තබා ගන්න. පෙබරවාරි 27 හොරුන්ට දඬුවම් දීම සඳහා පාලනයක් ගොඩනගෙනවා. ජනවාරි 8 පෙබරවාරි 27 දින 50ක් ගත වෙලා නැහැ. කුමන්ත්‍රණයක් කරනවා. මොකද්ද? බැඳුම් කර මහා ගනුදෙනුව. මොකද? ජනතාවගේ ලොකු බලාපොරොත්තුවක් තිබෙන වංචනික දඬුවම් දීම පිළිබඳව. හැබැයි පාලකයා සැලසුම් කරනවා හොරකම් කිරීම පිළිබඳව. අපේ රටේ ආර්ථික දේහයට ඇති කරලද විශාලතම බලපෑමේ බැඳුම් කර ගනුදෙනුව සිද්ධ වෙන්නේ ආණ්ඩුව පෙරළේ දින 50ක් ගත වෙන්න මත්තෙන්. ඉතින් මේ පාලක හොරුන්ට දඬුවම් දීද? හොරකම් නතර කරයිද? නෑ, මේ පාලක හොරුන්ට දඬුවම් දෙන්නේ නෑ. ජනතාවගේ උද්‍යෝගයක්, බලාපොරොත්තුවක් හොරුන්ට දඬුවම් දීම පිළිබඳ තිබෙනකොට පාලකයා හොරකම් පිළිබඳ සැලසුම් කරනවා. ඔන්න පාලකයා අපි හමුවේ ඉන්නේ. නිසා මේගොල්ලන්ට දඬුවම් දෙන්න පුළුවන්ද? දඬුවම් නෙවෙයි, දැන්
වර්තමාන පාලකයාට හොරුන්ට දඬුවම් ලබා දීම සඳහා තියෙන සදාචාරාත්මක යුක්තිසහගත අයිතිය පවා අද නැහැ. අද කොහොමද ඒගොල්ලෝ හොරුන්ට දඬුවම් දෙන්නේ? ඒගොල්ලෝ හොරුන් වෙලා තිබීදී දූෂිතයකට දඬුවම් දෙන්නේ කොහොමද? නිසා අඩුම තරමේ අද වෙනකොට මේ වර්තමාන පාලනයේට වංචනිකයන් දඬුවම් ලබා දීම සඳහා වූ සදාචාරාත්මක අයිතියක්වත් නැත්තරකට පත් වෙලා තිබෙනවා. කොහෙද යුක්තියද? සාධාරණතර මේගොල්ලෝ දඬුවම් දෙන්නේ. ඒගොල්ලෝ හොරකම් කරනවා නම් දූෂිතයන්ට දඬුවම් ලබා දීම සඳහා අයිතියක් නෑ මතක තබා ගන්න. ඒ විතරක් නෙවෙයි. අපේ රටේ දූෂණය ඇවිල්ලා තියෙන කොතෙන්ටද? ගම්වලින් ඔබ දන්නෝ. අපේ රටේ සාමාන්‍ය ගමේ හොරකමක් අහුවෙලා. එයා මහා මන්දිර හදන්න නෙවෙයි. දුබායි වලින් ඇපාර්ට්මන්ට් ගන්න නෙවෙයි. එංගලන්තේ ගෙවල් හදන්න නෙවෙයි. මහා බැංකු පුරවන්න නෙවෙයි. ලොකු සමාගම් වල අයිතිකාරයෝ වෙන්න නෙවෙයි. ගමේ සාමාන්‍ය කෙනෙක් තමන්ගේ දුවා දරුවට ඉගැන්වීම වෙනුවෙන් හරි එහෙම නැත්නම් එදා වේල ගත කර ගැනීම හරි සුළු හොරකමක් කරොත් අපේ ගමේ තියෙන මානසිකත්වය මොකක්ද? ඒ හොරකම අහු වුණොත් අපේ ගම්වල සංස්කෘතියක් තිබුණා. ඒ හොරාගේ මූණ බලන්නේ නැහැ. හොරත් සතියක් දෙකක් යනකම් එළියට බහින්නේ නැහැ. හොරකමක් කරලා අහු වුණාම ගෙන් එළියට එන්නේ නැහැ. සමහර අය හොරකමක් කරලා අහු වුණාම ගම්බිම් අත්තරලා යනවා. ඒ ගමට මුහුණ දෙන්න බෑ කියලා. මෙහෙමනේ අපේ රටේ හොරකම් පිළිබඳව ජනතාවගේ ප්‍රතිචාරය සහිත සංස්කෘතිය තිබුණේ. හොරා එනවා නම් පාරේ දකුණු පැත්තෙන් මිනිස්සු යන වම් පැත්තෙන්. ගමේ මගුල් ගෙදරට හොරාට කියන්නේ. හොරාගේ ගෙදරින් පරස්තාවක් කරගන්නේ. මේක තමයි අපේ රටේ තිබුණු ගැමු සංස්කෘතිය. අද මොකද වෙලා තිබෙන්නේ? අද මොකද මේ හොරකමට වෙලා තියෙන තැන? හොරකම විතරක් නෙවෙයි හොරකම පිළිබඳ සංස්කෘතිය කොතෙන්ටද ඇවිල්ලා තිබෙන්නේ? දැන් තමුන්වන්සලා දන්නවා. ඔය අල්ලස්සෝ දූෂණ කොමිසම සභාව තිබෙනවා. අල්ලස්සෝ දූෂණ කොමිසම සභාවේ ඉතා බලවත් වගන්තියක් තියෙනවා. ඒ බලවත් වගන්තිය අනුව අල්ලස්සෝ දූෂණ කොමිසම සභාවේ කිසිදු තොරතුරක් එළියට දෙන්න බෑ. එළියට දුන්නොත් අල්ලස්සෝ දූෂණ කොමිසම සභාවේ තොරතුරු දීලා එළිදරව් වුණොත් ඒ තොරතුරු දීපු නිලධාරියට අවුරුදු 7ක් හිරි. එන අල්ලස්සෝ දූෂණ කොමිසම සභාවේ තොරතුරු එළියට දෙන්න බෑ. ඒ නිසා කොමිසමට කැඳවන්නේ කවුද කියලාවත් කොමිසම කියන්නේ නැහැ. අල්ලස් එකට කැඳවන්නේ කවුද කියලාවත් කියන්නේ නැහැ. එහෙනම් දැන් කොහොමද අල්ලස් එකට යනකොට මීඩියා එතන ඉන්නේ කොහොමද? මාධ්‍ය එතන ඉන්නේ කොහොමද? කේලිය රමුක්වල අල්ලස් එකට ගෙනියනකොට මාධ්‍ය අල්ලස් එක ගාව. ජොන්ස්ටන් අල්ලස් එකට ගෙනියනකොට මාධ්‍ය අල්ලස් එක ගාව. ගෝඨාභය අල්ලස් කොමිසමට ගෙනියනකොට මාධ්‍ය අල්ලස් එක ගාව. වීරවංශ අල්ලස් එකට ගෙනියනකොට මාධ්‍ය අල්ලස් කොමිසම ගාව. එයි හොරා කියනවා මම අද එනවා අල්ලස් එකට එන්න කියලා. මේ මරු හොරකම් හොරු ටිකක්. මර සංස්කෘතියක් නේ අපේ රටේ හැවිලා තියෙන්නේ. හොරා අද කියනවා මා පිළිබඳ පරීක්ෂණයක් අල්ලස් කොමිසමේ පැවැත්වෙනවා කරුණා කරලා මාධ්‍ය ඔක්කොම එන්න කියලා. මාධ්‍යත් යනවා. ඒකනේ වැඩේ තියෙන්නේ. හරිද? ඉතින් මෙහෙම ඉස්සර හොරා මූණ වහගෙන යන්නේ. දැන් හොරා කැමරා වලට එන්න කියලා යන්නේ. ඉතින් හොරකම් කරලා වුණාම අද්දක උස්සගෙන යනවා. නොම්බර 17 විජේ කුමාරතුංග වගේ. මේකන හොරු. එමද වෙන්දගෙන යනවා. අවුරුදු කුමාරයා තෝරන්න වගේ. කොතනද මේ සංස්කෘතිය තිබෙන්නේ? තමුන්වන්සලෙන් අහනවා අපේ රටේ හොරා කෑම පමණක් නෙවෙයි හොරා කෑම පිළිබඳ තිබුණු සංස්කෘතිය ඇවිල්ලා තියෙන්නේ කොතෙන්ටද? හොරු වීරය වෙනවා. දැන් නිකන් ඡායාරූප පෙළ තිබ්බහම තියෙන නිකන් හොඳම හොරා තෝරන තරඟේ වගේ. අත් උස්සගෙන වැඳගෙන හැඩට මෙහෙම තියෙන්න ඕනද රටක්? අපි අහන්නේ තමුන්වන්සලගේ මෙහෙම රටක් අපිට ඕනද? හොරකම සංස්කෘතිය වෙච්ච එකක්. හොරු වැඳගෙන හොරු අත් උස්සගෙන යනවා. අපි ඉල්ලන ඔය බන්ධනාගාර නිලධාරිගේ මහතුරුන්ගෙන් අඩුම තරමේ හොරා අහුනම පිටිපස්සට කරලා අත් දෙක දාන්න කියලා මාංචු දෙක. එතකොට මේකවත් නතර වෙයි අඩුම තරමේ. පස්සට කරලා මාංචු දාපුවම මොකද මේ වෙලා තියෙන්නේ? ඉතින් මෙහෙම රටක් ඕනද? ඒ විතරක් නෙවෙයි. අද මේ හොරු රැළ හිටපු හොරු රැළ අද මොකද කියලා තිබෙන්නේ? අපේ ඉතිහාසයේ ඉංග්‍රීසි අධිරාජ්‍යවාදයට එරෙහිවත් අපේ රටේ මාතෘ භූමිය පිළිබඳවත් විවිධ හැඟීම් සහිතව
කවි ලියුණා, රචන ලියුණා, සටන් කරපු නායකයන් හිටියා. අද හොරු ඒ නායකයන් තමන්ගේ විලිවසා ගැනීමේ සලුවක් බවට පත් කරගන්න. කොතන මේ යමින් තිබෙන්නේ? හොරා මා දේශප්‍රේමියෙක් වෙනවා. මහජනයාගේ දේපල කෝටි ප්‍රකෝටි ගණන් හොරකම් කරලා. ඒ නිසා මේ සංස්කෘතිය වෙනස් කරන්න ඕන. හොරා කෑම විතරක් නෙවෙයි මේ සංස්කෘතිය වෙනස් කරන්න ඕන. මේ සංස්කෘතිය වෙනස් කරන්න පුළුවන් මේ පාලකයන්ට. රවි කරුණානායකට ඊට වඩා කම්බ හොරේ. කොහොමද වෙනස් කරන්නේ? ක්‍රියල්ලලට, රනිල් වික්‍රමසිංහලට, හැරිසන්ලට මේ කාටවත් මේක වෙනස් කරන්න බෑ, මතක තබා ගන්න. ඒ නිසා අපි අහනවා මේ හොරකමත්, මේ හොරකමේ සංස්කෘතියත් මේ රටේ ජනතාව කවදා වෙන තෙක් තමන්ගේ උර මත පටවාගෙන ඉදිරියට යා යුතුද? කවදා වෙන තෙක් තා පරම්පරා කීයක් මේ හොරා කෑමත්, මේ හොරා කෑමේ සංස්කෘතියත් අපි මත පවරාගෙන ඉස්සරහට යා යුතුද? එය අනිවාර්යෙන් අපි වෙනස් කළ යුතු තිබෙනවා. ඒ වෙනස් කළ යුතු. ඒ විතරක් නෙවෙයි. මේ රාජ්‍ය සේවය ඇති වී තිබෙන මහා කඩාවැටීම, මේ අරාජිකත්වයේ කිසි දෙයක් ඉටු නොවන පාලනයක් ගොඩනැගිලා තිබෙනවා. ප්‍රාදේශීය ලේකම් කාර්යාලයට අපි ගමේ අම්ම කෙනෙක් යන්න බලන්න. තමන්ගේ ප්‍රශ්න විසඳගන්න ප්‍රාදේශීය ලේකම් කාර්යාලයට කී සැරයක් යන්න ඕනද? තමන්ගේ ප්‍රශ්නයක් විසඳගන්න ඉඩම් කන්තරුවට කී සැරයක් යන්න ඕනද? තමන් ආණ්ඩුවේ දෙපාර්තමේන්තුවට ලියුමක් යවලා ඒ ලියුමට සාධාරණ පිළිතුරක් කවදා වෙනකම් බලාගෙන ඉන්න ඕනද? මහා විශාල රාජ්‍ය සේවයක් අපි නඩත්තු කරනවා. අපෙන් ගත්තොත් ආසන්න වශයෙන් ගත්තොත් 8ට එක්කෙනෙක්, ආසන්න වශයෙන් ගත්තොත් 14ට එක්කෙනෙක් අපේ රටේ රාජ්‍ය සේවයේ ඉන්නවා. ආසන්න වශයෙන් ගත්තොත් 14ට එක්කෙනෙක් රාජ්‍ය සේවකයෙක් ඉන්නවා. දැන් අපි අහන්නේ මේ රාජ්‍ය සේවාව ජනතාවගේ ජීවිත කාර්යක්ෂම කරලා තියෙනවද? කන්තරුවට ලියුමක් කියපුවම උත්තරයක් එනවද? ප්‍රශ්නයක් කියපුවම පිළිතුරක් හම්බ වෙනවද? මොකද්ද සිද්ධ වෙලා තිබෙන්නේ? අද හැම කෙනාටම මේ රාජ්‍ය සේවය ජනතාවගේ උවමනාවන් ඉටු කරන ආයතනයක් වෙනුවට බරක් වෙච්ච තැනක් බවට පත් වී තිබෙනවා. මේ බර අපි කරගහගෙන යන්න ඕනද? රාජ්‍ය සේවයේ වැටුප් සහ විශ්‍රාම වැටුප් ගෙවීම විතරක් අපි වසරකට කෝටි 44000ක් වැය කරනවා. ඔය 10000 වැඩි කරන්න කලින් මම දන්නේ 10000 වැඩි කරාට පස්සේ කෝටි 44000ක් බිලියන 440ක් අපි මේ රාජ්‍ය සේවය නඩත්තු වෙන වියදම් කරනවා. හැබැයි ඒක කාර්යක්ෂම වෙලා තිබෙනවද? දේශපාලන පුරවලා උසස් වීම දේශපාලනයට, බඳවා ගැනීම දේශපාලනයට, මාරු වීම දේශපාලනයට, මුළුමනින්ම දේශපාලන අධිකාරිය සාකච්ඡා සමිති බවට පත් කරපු රාජ්‍ය සේවයක් තිබෙනවා. මේ රාජ්‍ය සේවයෙන් ජනතාවට ඇති යහපත කුමක්ද? ඒ නිසා කාර්යක්ෂම පාලනයක්, බරවා කකුලක් බවට පත්වෙච්ච පාලනයක් වෙනුවට අද අපේ රටේ තියෙන ජනතාවගේ බරවා කකුලක් වගේ මේ පාලනය, බරවා කකුලක් බවට පත්වෙච්ච පාලනය වෙනුවට අපිට ඇවිදින්න බරක් වුණු, දුවන්න බරක් වුණු, ඉදිරියට යන්න බරක් වුණු බරවා කකුල බවට පත් වී තිබෙන පාලනය වෙනුවට, ඒ පරිපාලනය වෙනුවට කාර්යක්ෂම පාලනයක් ඕනේ නැද්ද අපිට? තාමත් තව දුරටත් මේ බරවා කකුල අපේ කකුලේ තියාගෙන ඉස්සරහට යනවා. ඒ වෙනස් කරන්න ඕන. අනිවාර්ය ලෙස මේට වඩා කාර්යක්ෂම රාජ්‍ය පාලනයක් අපිට ඕන. මේ නීතිය විධානයක් ඕනද රටකට? සාධාරණ නීතියක් ඕනේ නැද්ද? නීතිය පිළිබඳ විශ්වාසයක් රටේ ගොඩ නැගෙන්න ඕනේ නැද්ද? නීතිය පස්සිතලන ආයතන තිබෙනවා. අපේ රටේ නීති ඊටු කරන්න ඕන තරම් නීති තියෙනවා. ඒ සඳහා ආයතන තිබෙනවා. පස්සිතලන අධිකරණ තිබෙනවා. මොකද සිද්ධ වෙලා තියෙන්නේ? මම දැක්ක මේ ළඟදී අමුණුගම මහත්තයා කියනවා හොරුන්ට දඬුවම් දෙන්න අලුත් නීතියක් ගේන්න ඕනලු. නෑ නීති ඕනේ. අපේ රටේ අල්ලස්සෝ දූෂණ කොමිසම සභා පනත තිබෙනවා. අල්ලස්සෝ දූෂණ කොමිසම සභා පනත අනුව රාජ්‍ය දේපල රුපියල් 25000කට වඩා වැඩියෙන් අවභාවිතා වේදෙව්වොත් අප නැහැ. මහේස්ත්‍රාත් අධිකරණයෙන් අප දෙන්න බෑ. අප දෙන්න ඉහළ උසාවියට යන්න ඕන. ඉහළ උසාවියෙන් අප දෙන්නේ නඩුවට නෙවෙයි දුක් ගැනවිල්ලට. දැන් ඔය එළියට ආපු අයගේ වෛද්‍ය වාර්තා මම බැලුවා, නඩු වාර්තා බැලුවා. ඔය විමල් වීරවංශගේ කුරුණෑගල දිස්ත්‍රික්ක නායක සේනරත්න සිල්වා. සේනරත්න සිල්වා මහජන මුදල් හොරකම් කිරීම පිළිබඳ බන්ධනාගාරයට ගියා. නඩුව විභාග වුණා. අප ඉල්ලුවා කොහොමද?
මගේ දුව බඳිනවා ජනවාරි මාසේ 6 දුව බඳින තැන මම ඉන්න ඕනේ ඒ නිසා ඇප දෙන්න. කේස් එකට නෙවෙයි. ඇප දුන්නා. දැන් ආරංචිනේ දුව බැඳලත් නැහැ. දැන් කියලා නිකන් ඒක අප්සෙට් ගියාලු කියලා. බලමු මේක වෙනම කේස් එකක්. ජයන්ත සමරවීර ඇප ගත්තේ කොහමද? මම කියන්නේ මේක තේරුම් ගන්න ඕන නිසා. කාටවත් දරුවෝ ඉන්නවා. එයාගේ දරුවා ඉන්නවා. දරුවා ඉන්න නිසා එයා සාංකාවෙන් පෙළෙනවා. ඒ සාංකාවෙන් පෙළෙන එක ඒ දරුවාගේ රෝගී තත්ත්වය උස්සන්න වෙලා තිබෙනවා. ඒ නිසා තාත්තා එවන්න. ඕන් අප ඉල්ලන්න ගියේ. කේස් එකට නෙවෙයි. සමහර ඒවා කේස් එකට අප ඉල්ලන්නේ. මේක කේස් එකට නෙවෙයි. නඩුවට නෙවෙයි අප ඉල්ලන්නේ. මොකටද? නඩුවට නෙවෙයි අප ඉල්ලන්නේ දුක් ගැනවිල්ලක් කියනවා. සජින් වාස් ගුණවර්ධන මොකද්ද කිව්වේ? සජින් වාස් ගුණවර්ධන ගියපු දවසේ ඉඳන් කිව්වා ඇඟ කහනවා කිව්වා, ඇලර්ජික් කිව්වා, ලප එනවා කිව්වා. ඇයි ඒ? අධිකරණයට දානවා මගේ ඇඟ කහනවා, මට ඇලර්ජික්, මට ලප, කරුණා කරලා මට ඇප දෙන්න. ද වීරවංශ මොකද්ද කියන්නේ? ගිහිල්ලා දවස් 2කින් පස්සේ ගියා බන්ධනාගාර රෝහලට. ඇයි ඒ? ප්‍රෙෂර් එකලු. එතකොට බලන්න ගිහිල්ලා එන අය කියනවා මොකද්ද? ප්‍රෙෂර් එක වැඩි වෙලා. අදිරිදුර පීඩනය. එතන ඉන්න අය මානසික පීඩනයට ලක් වෙලා ඊළඟ සැරේ නඩු වාර්තාවට දානවා ඕක. නඩුව ඉල්ලන නීතිඥ මහත්තයා දානවා අපදින්න. අන්න එහෙමයි. ඒ නිසා මේ පොදු දේපල පනත කියන්නේ බලවත් පනතක්. ඒ පනත අනුව රුපියල් 25000කට වඩා අවභාවිතා වේදෙව්වොත් අපනේ. ඒ විතරක් නෙවෙයි මුදල් විසුද්ධිකරණ පනත. මුදල් විසුද්ධිකරණ පනත යටතේ කවුරුව කෙනෙක් උපයා ගන්න ලද දේපලක් තිබෙනවා නම් ඒ දේපල උපයාගත් ආකාරය පැහැදිලි කරන්න බැරි නම් ඒක කළු සල්ලි මනි ලොන්ඩරින් ඇක්ට් එක යටතේ මුදල් විසුද්ධිකරණ පනතට අත්අඩංගුවට ගන්න පුළුවන්. ඕනෑම පුරවැසියෙක් යම් දේපලක් තිබෙනවා ඒ දේපල උපයාගත් ආකාරය පැහැදිලි කරන්න බෑ. පැහැදිලි කරන්න බැරි නම් ඒ දේපල පවර ගන්නවා වගේක් නෙවෙයි. ඒ දේපල වගේ 3 ගුණ එක දඩයක් ගන්නවා. දැන් මල්වානේ ගෙදර බැසිල් රාජපක්ෂට ඔප්පු කරන්න බැරි නම් ඒ දේපල උපයාගත්තේ කොහොමද කියලා. ඒ දේපල පවර ගන්න පුළුවන්. ඒ වගේ 3 ගුණ එක දඩයක් ගන්න පුළුවන්. බ්‍රවුන්සිල් වල මාතර බැසිල්ගේ ඉඩම අක්කරයයි. මාතර බ්‍රවුන්සිල් තමයි වැඩිම ගණන් ඉඩම් තියෙන මාතර බ්‍රවුන්සිල් වල. අක්කරයයි. උපයා ගන්න පෙදියක්ද උපයාගත්තු විදිය කියන්න බැරි නම් ඒකේ තියෙන වත්කමත් ඒ කියන්නේ ඉඩම පවර ගන්නවා. ඒකේ වටිනාකම වගේ 3 ගුණ එක දඩයක් ගන්නවා. එහෙනම් මේ නීති මදිද? නීති මදිද? අල්ලාහ් දූෂණ කොමිසම සභාව තියෙනවා. අල්ලාහ් දූෂණ කොමිසම සභාව පනත තියෙනවා. රුපියල් 10ක අල්ලාහ්ක් ගත්තත් යම් කාර්යයක් වෙනුවෙන් නඩු දාන්න පුළුවන් ඒ පනත යට. අපරාධ පනත තිබෙනවා. ඒ නිසා අපේ රටේ නීති තිබෙනවා. නීති විතරක් නෙවෙයි ආයතන තිබෙනවා. FCID එකට මුදල් විසුද්ධිකරණ පනත ක්‍රියාත්මක කිරීම බලය තිබෙනවා. පොදු දේපල පනත ක්‍රියාත්මක කිරීම බලය තිබෙනවා. අල්ලාහ් දූෂණ කොමිසම සභාවට අල්ලාහ් දූෂණ කොමිසම සභාව පනත ක්‍රියාත්මක කිරීම බලය තිබෙනවා. CID එකට අපරාධ පනත වගේම මූල්‍ය අපරාධ මුදල් විසුද්ධිකරණ පනත වගේම පොදු දේපල පනත ක්‍රියාත්මක කරන්නත් පුළුවන්. ඒතර නීති තිබෙනවා, ආයතන තිබෙනවා. ඒ ආයතනෙන් පරීක්ෂණ කරාට පස්සේ නඩු දාන්න නීතිපති දෙපාර්තමේන්තුව ඉන්නවා. නඩු අහන්න අධිකරණයක් තිබෙනවා. එහෙනම් නීතිය තියෙනවා, පරීක්ෂණ කරන්න ආයතන තියෙනවා, පරීක්ෂණ විධිමත්ව නඩුවක් කරන්න ආයතන තිබෙනවා, නඩු අහන්න අධිකරණය තිබෙනවා. ඇයි එහෙනම් නීතිය ක්‍රියාත්මක නොවෙන්නේ? ඇයි නීතිය ක්‍රියාත්මක නොකරන්නේ? මේ අතරමැද ආණ්ඩුවක් තියෙනවා. මේ ආණ්ඩුව තමයි තීරණය කරන්නේ. මොන පරීක්ෂණයද ගන්න ඕන? මොන පරීක්ෂණයද යට ගහන්න ඕන? කෝකටද නඩුව දාන්න ඕන? මෙහෙම තැනකට මේ රට ඇවිල්ලා තිබෙනවා. ඒ නිසා නීතිය විධානයේ ආධිපත්‍ය බිඳ වැටිච්ච පාලනයක්. මහා දවල් මාධ්‍ය ඉදිරිපිට පොලිස් ඇමති කතා කරනවා පොලිස් ප්‍රතිට එයා අත්අඩංගුවට ගන්න එපා කියලා. මේ අපි ඉදිරිපිට කෝල් එක එනකොටම යස් සර් හා සර් කියලා ෆෝන් එක තියෙනවා. ඉතින් මොකද වෙලා තිබෙන්නේ? නීතිය බෙදවටි පාලනය.
නීති ආධිපත්‍ය විනාශ වෙච්ච පාලනයක්. පාලකයාගේ කැමැත්ත නීතිය බවට පත්වෙච්ච පාලනයක්. අද රනිල් මෛත්‍රීගේ කැමැත්ත නීතිය බවට පත්වෙච්ච පාලනයක්. එනිසා මේ නීතිය මේ පාලනයට තව දුරටත් අපි කරදී යුතුද? කරදී යුතුද? මේ ණයබරට මේ ආර්ථිකය කඩා වැටීමට මේ නීතිය කඩා වැටීමට මේ හොරකම් වලට මේ නාස්සිය කල්පනා කරලා බලන්න. ෆොන්සේකා මහත්තයාට අමාත්‍යංශي ප්‍රාදේශීය සංවර්ධන අමාත්‍යංශي මුළු අමාත්‍යංශෙම තියෙන හදබිම අධිකාරිය විතරයි. එළවලු විකුණනවා, වටු බිත්තර විකුණනවා, පාංශු සංරක්ෂණය කරනවා. කඳුකරේ පැත්තේ අර පස හොදාගෙන යනට බැමි බඳිනවා. ඕක තමයි හදබිම අධිකාරියල තියෙන්නේ. මධ්‍ය කඳුකරේ පාංශු රක්ෂණයත්, වටු බිත්තර විකුණන්නත්, එළවලු විකුණන්නත් හදබිම අධිකාරිය තියෙනවා. ඒකට ඇමති කෙනෙක් ඉන්නවා. කවුද? පොන්සේකා. පොන්සේකාගේ අමාත්‍යංශ කුලිය කීයද? පොන්සේකාගේ අමාත්‍යංශ කුලිය ලක්ෂ 110යි. ඉතින් ලක්ෂ 110ක් දීලා කාර්යාලය නතු කරන්න ඕනද? වටු බිත්තර විකුණන්නයි, පාංශු සංරක්ෂණයටයි කාර්යාලය තියාගෙන යන්න. දුමින්ද දිසානායක කාර්යාලය ලක්ෂ 210 2 කෝටි දශලක්ෂයේ මාසික කාර්යාලය 2 කෝටි දශලක්ෂයයි. දැන් මාස 8ක් වෙනවා අරගෙන. මේ මාස 8ටම කාර්යාලයේ කිසි වැඩක් කරන්නේ නැහැ. බිල්ඩින් එක නිකන් අරන් තියෙනවා. මාසකට 2 කෝටි දශලක්ෂයක මාසකට 2 කෝටි දශලක්ෂයක කුලියක් ගෙවනවා. මාස 8ට ආසන්න වශයෙන් කෝටි 17ක්. ඒ සමහරු නේද? ආසන්න වශයෙන් කෝටි 17ක් වියදම් කරලා තිබෙනවා කාර්යාල කුලියට විතරක්. ඉතින් මේ නාස්තිය නතර කරන්න ඕනේ නැද්ද? ඒ නිසා මේ පාලකයන් නාස්තිය නතර කරන්න බෑ, හොරකම නතර කරන්න බෑ, කාර්යක්ෂම රාජ්‍ය පාලනයක් දෙන්න බෑ, නීතිය සහ විධානයක් ස්ථාපිත කරන්න බෑ. ඒ කියන්නේ මේ පාලකයන්ට අපේ රට අංගලක්වත් ඉස්සරහට ගෙන යන්න බෑ. අංගලක්වත් ඉස්සරහට ගෙන්න බෑ. මතක තබා ගන්න. මොකද්ද කරන්න පුළුවන්කම තිබෙන්නේ? තව අපේ රටේ පරිසර පද්ධතිය විනාශ කිරීමත්, අපේ රටේ රාජ්‍ය දේපලත්, ස්වභාවික සම්පතත් විකිණීම විතරයි. වෙන මොකුත් මේ පාලකයන්ට කරන්න බෑ. පරිසර පද්ධතිය මුළුමනින්ම විනාශයට ඇදලා දැම්මා. මුළුමනින්ම විනාශයට ඇදලා දැම්මා. මධ්‍ය කඳුකරේ විනාශ කරා. මහා වනාන්තර විනාශ කරා. උමාවේ වැනි මිනිසුන්ගේ ජීවිතයත් එක්ක කිසිසේත්ම සම්බන්ධ නොවන කොමිස් මත විතරක් යැපෙන ව්‍යාපෘති ගෙනලා අත්තරිය සාමාන්‍ය ජනතා ජීවිතේ ඉස්සරහට ගෙන යන වෙනුවට මුළු පරිසර පද්ධතිය විනාශ කරලා දැම්මා. අද අපේ රටේ ජල මූලාශ්‍ර 80%, අපේ රටේ ජල මූලාශ්‍ර වලින් 80%ක් වසවිස කවලා තිබෙනවා. ඒ උඩින් ඉන්නවා කැලණි ගඟ. කැලණි ගඟේ ජලයෙන් විශාල ප්‍රමාණයක් අද වස වලින් කැවිලා තිබෙනවා. නිල්වලා ගඟත් එහෙමයි. අපේ රටේ ජල මූලාශ්‍ර වලින් 80%ක් වස වලින් පිරීලා තිබෙනවා. ජල මූලාශ්‍ර ටිකත් වස වලින් පුරපු පාලකයෝ මධ්‍ය කඳුකරේ විනාශ කරා. වනාන්තර කපලා දැම්මා. තමගේ ගෝල බාලයින්ට පස් කපන්න, වෙලි කපන්න පර්මිට් දුන්නා. මුළු පරිසර පද්ධතියම විනාශ කරපු පාලකයෝ අපේ අනාගත විනාශ කරපු පාලක කණ්ඩායමක් අපි ඉදිරියේ ඉන්නවා. දැන් මේකට ඉස්සරහට යන්න දෙන්න ඕනද? මේ විනාශය වළක්වන්නේ නැත්තම් ඉස්සරහට යන්නේ කොහොමද? මේ විනාශයේම දිගුවක්. මේ ණයබර තව වැඩි වෙනවා. මේ හොරකම තව වැඩි වෙනවා. මේ නාස්තිය තව වැඩි වෙනවා. මේ අකාර්යක්ෂම පාලනය තව වැඩි වෙනවා. මේ නීතිය බිඳ වැටීම තව වැඩි වෙනවා. මේ පරිසරයට කරන හානිය තව වැඩි වෙනවා. අපේ ස්වභාවික සම්පත් තව අහිමි වෙනවා. අපේ දේපල තව අහිමි වෙනවා. මේක ඉස්සරහට යන්න පුළුවන්කම තිබෙනවා. දැම්මම සැලසුම් කරලා ඉවරයිනේ. හම්බන්තොට වරාය විකුණන්න, කොළඹ නැගිහිර ජටිය විකුණන්න, ත්‍රිකෝණමලේ තෙල් ටැංකි සංකීර්ණ විකුණන්න, කාටගහ පතල විකුණන්න, අර පැත්තෙන්
පුළුමුඩේ කනිජ වැලියක විකුණන්න, කල්පිටියේ දූපත් විකුණන්න, හිල්ටන් හෝටලේ විකුණන්න, එයා ලංකා එක විකුණන්න, ලංකා හොස්පිටල් එක එන ඇපලෝ රෝහල විකුණන්න ඔක්කොම සැලසුම් කර තිබෙන්නේ. රාජ්‍ය දේපලත් ස්වභාවික සම්පත් ඉඩම් විදේශිකයන්ට පවරන්න. මේක තමයි ගමන් කරමින් තියෙන දිශාව. රාජ්‍ය දේපල විකිණීමත් අපේ රට ස්වභාවික සම්පත් ඉඩම් खनिज වැලි මිනිරම් දූපත් මේවත් පැවරීම සඳහා තමයි සැලසුම් හදලා තිබෙන්නේ. ඒ නිසා මේ ගමන් කරමින් තිබෙන කවර දිශාවටද? අපේ රට මෙතෙක් අනුගමනය කරමින් තිබුණු ආර්ථික ගමනේ විනාශකාරීම දිශාවට තමයි රනිල් වික්‍රමසිංහලා සැලසුම් හදලා තිබෙන්නේ. ඒ විනාශකාරී ගමන නිකන් යන්න බෑ. ඒ විනාශකාරී ගමන යන්න නම් රනිල් වික්‍රමසිංහලාට අසීමිත බලයක් සහිත නීතියක් ඕන. ඒ නීතිය තමයි අද සංවර්ධ පනත කියලා හදන්න යදන්නේ. මේ දේ තමන්ට ඕන පරිදි කර ගැනීම සඳහා ඉඩම් දෙපාර්තමේන්තුවේ බලයත් ඔහු අතේ, ඉඩම් කොමිසම් සභාවේ බලයත් ඔහු අතේ, මධ්‍යම පරිසරක අධිකාරිය බලයත් ඔහු අතේ, බදු නිදහස් කිරීමේ බලයත් ඔහු අතේ. සියලු බලයන් එක තැනකට ගත්ත විනාශකාරී පනතක් ඕන වෙලා තියන්නේ ඇයි? මේ ආර්ථික ගමන සුමට ලෙස යන්න බෑ. කැබිනට් මණ්ඩලයේ අනුමැතියගෙන, පාර්ලිමේන්තුව අනුමැතියගෙන ජනතාව තුළ සාකච්ඡාවට බඳුන් කර මේ ගමන යන්න බෑ. මේ ගමන යා හැකි වන්නේ අන් කවරක් නිසා නෙවෙයි. කවරක් ලෙසවත් නොවේ. මේ ගමන යා හැකි වන්නේ තව තවත් පීඩාව, තව තවත් මර්ධනය, තව තවත් ප්‍රජාතන්ත්‍රවාදය කිරීම, තව තවත් ඒකාධිපති වියරයක විතරයි මේ ගමන යන්න පුළුවන්. එදා ජේ.ආර්. ජයවර්ධන 78 විධායක බලය හදලා, මහා කොළඹ ආර්ථික කොමිසම හදලා, වෘත්තීය සමිති වලට දැවැන්ත මර්ධන එල්ල කළ කම්කරුවන් එළියට දාලා, විවියන් ගුණවර්ධනට ගහලා, සාහිත්‍ය දර සරත් චන්ද්‍රයන්ට ගහලා, ඡන්ද කල් දාලා දේශපාලන පක්ෂ තහනම් කරලා තමයි ජේ.ආර්. ජයවර්ධනගේ විනාශකාරී ආර්ථික ගමන දියත් කරේ. අදත් රනිල් වික්‍රමසිංහලා මේ සකස් කරමින් තිබෙන ආර්ථික ගමන දියත් කළ හැකි වන්නේ තවදුරටත් මර්ධනය, තවදුරටත් ප්‍රහාරය, තවදුරටත් ඒකාධිපති බලය තමන් අතට ඒකාරාශී කර ගැනීමෙන් පමණයි. ඒ නිසා මේ පෙන්නන මතු පිට පළතලයේ පෙන්නන ලිච්ඡවී දරුවන්ගේ ප්‍රතිපත්තිය සාමෙන් රැස් වෙනවා, සාමෙන් සාකච්ඡා කරනවා, සාමෙන් විසිරියනවා. රනිල් වික්‍රමසිංහ මහත්තයාගේ වැඩිම අහපු බණපදයි. නැහැ. සාමෙන් රැස් වෙනවද? කොහෙද සාමෙන් රැස් වුනේ? හම්බන්තොට ඉඩම් විකුණන්න එනවා, ජනතාව දන්නේත් නැහැ. සාමෙන් සාකච්ඡා කරනවද? කොහෙද සාකච්ඡා කරේ? සාමෙන් විසිරු යනවද? නැහැ. ඒවා රනිල් වික්‍රමසිංහ මහත්තයා මුහුණ දී තිබෙන ආර්ථික අර්බුදයේ ගැඹුරේ තරමට සාමෙන් රැස්වීම, සාමෙන් සාකච්ඡාව, සාමෙන් විසිරී යාම ලිච්ඡවී ප්‍රතිපත්තියට යන්න බෑ රනිල් වික්‍රමසිංහ මහත්තයාට. ඒගොල්ලන්ට යන්න වෙන්නෙම තව තවත් වියරුව, තව තවත් ඒකාධිපති බලය, තව තවත් පොඩිපට්ටම් කිරීම ආරා පමණයි මේ ආර්ථික ගමන දියත් කළ හැකි වන්නේ. ඒක තමයි හම්බන්තොට ජනතාවගේ උද්ඝෝෂණයේ දවසට කලින් මම කියන්නම්. සිරිකොතේ පැවතුන සාකච්ඡාවක්. ඒ සාකච්ඡාවේ හිටපු එක මහත්මයෙක් කතා කරලා අපිට කිව්වා, හෙට ඕගොල්ලෝ උද්ඝෝෂණයක් කරනවා නම් අඬු සහෝදරයා චුට්ටක් ප්‍රවේශම් වෙන්න. කට්ටිය ලෑස්තිලා ඉන්නේ. රවි කරුණානායක එකඟ වෙලා තියෙන කොළඹින් 2000ක් ගෙනියන්න. අර පැත්තෙන් බදුල්ලේ චමින්දලා ගේන්න. ඒ පැත්තෙන් බණ්ඩාර වලින් කට්ටියක් ගේන්න. අර පැත්තේ වෙදාරච්චි දික්වැල්ලෙන් කට්ටියක් ගෙනියන්න. පහර දෙන්න ලෑස්තිලා තමයි ඔවුන් සූදානම් වෙලා තිබෙන්නේ කියලා ගහන්න කලින් දවසේ රෑ සිරිකොතේ සිද්ධ වෙච්ච රෑ දෙකකට කලින්. හෙට ගහනව නම් අද රෑ නෙවෙයි ඊයේ රෑ. සිද්ධ වෙච්ච සාකච්ඡාව. සාකච්ඡා කරනවා පහර දෙන්න. මොකද්ද කියන්නේ? මේ හම්බන්තොට ව්‍යාපෘතිය මේ උද්ඝෝෂණ හරහා ඇකලුවොත් අනිත් ඔක්කොම අකුලන්න වෙනවා. මේ ව්‍යාපෘතිය උද්ඝෝෂණ හරහා දියත් කරොත් අනිත් ඔක්කොම දියත් කරන්න පුළුවන්. ඔන්න ඒගොල්ලන්ගේ මැනීම. මෙය පළමු මේ ජනතා විරෝධය නොතකා මේ මුල්ගල තියලා මේ ව්‍යාපෘතිය ඉස්සරහට ගියොත් අනිත් ඔක්කොම ලේසියෙන් යන්න පුළුවන්. මේක ඇකුලුවොත් අනිත් ඔක්කොම අකුලන්න වෙනවා. ඒ නිසා තමයි ප්‍රසිද්ධියේ රැස්වීමේ හිටිය මේ විදියට කට්ටිය අර පැත්තෙන් ජනතාව වෙනවා. ඒ ප්‍රශ්නේ තියෙන ජනතාව සහ පොලිසිය අතර. පොලිසිය මාර්ග බාධක දාලා තියෙනවා. ඒ ජනතාව විසිරුවා හරින්න හෝ
ඒ ජනතාව පස්සට යවන්න හෝ පොලිසිය මැදිහත් වෙනවා. හැබැයි පොලිසියට මැදිහත් වෙමි තිබියදී රැස්වීමේ හිට පිරිස පිටත් කර හැරිය කවුද? කබීර් රසීම්. කබීර් රසීම් කිව්වා පාර්ලිමේන්තුවේ කිව්වා කබීර් රසීම් අපිට ආවා අපි දුන්නා කියලා. චණ්ඩිටෝ. ඒක තමයි ඒගොල්ලෝ සලසුම අදගෙන ආවේ. ගල් පාර එල්ල කරා, පොළු පාර එල්ල කරා. අද මොකද්ද මේ එක්සත් ජාතික පක්ෂයේ මේ විනාශකාරී ප්‍රතිපත්ති ක්‍රියාවට නගන්නේ? තවත් ප්‍රජාතන්ත්‍රවාදී ඉතුරු වී තිබෙන කුඩා හෝ ඉඩකඩක් තිබෙනවා. ඒ ඉඩකඩ ආරක්ෂා කරමින් නෙවෙයි සියල්ල විනාශ කරමින් තමයි මේ ගමන දියත් කරන්න සැලසුම් කරලා තිබෙන්නේ. ඒ නිසා ප්‍රජාතන්ත්‍රවාද පිළිබඳ සටනක් ජනතාවගේ අයිතීන් පිළිදීමට රැයි සටනක් මතක තබා ගන්න. හම්බන්තොට වරාය චීනට පැවරුවොත් අද ඉන්දියාව මීක් ගන්නෑ. වෙනදා ඉන්දියාව චීනට හම්බන්තොට වරාය වෙනි විශාල ව්‍යාපෘතියක් පවරනවා නම් ඉන්දියාව විවිධ කෙනෙහිලිකම් කරනවා. විවිධ දේ ලියනවා. ඉන්දියාවේ ඔත්තුකාරයන් වැනි දේශපාලන ව්‍යාපාර ඉන්නවා. ඒ ව්‍යාපාර වලින් මේකට කය ගස්සවනවා. හැබැයි අද කිසි දෙයක් කරන්නේ හම්බන්තොට වරායට එරෙහි ඉන්දියාව. එයි ඉන්දියාව දන්නවා හම්බන්තොට වරාය චීනට දුන්නොත් ඉන්දියාවට පුළුවන් ත්‍රිකුණාමල වරාය ඉල්ලීමේ බලය වැඩි කරගන්න. හම්බන්තොට වරාය චීනට දුන්නාම ඉන්දියාව මොකද කියන්නේ? උඹලා හම්බන්තොට දුන්න චීනට අපිට ත්‍රිකුණාමලේ දීපන් ඉන්දියාවට. රනිල් වික්‍රමසිංහ මහත්තයා එහෙම කරේ නැද්ද? මහින්ද රාජපක්ෂ මහත්තයා එහෙම කරේ නැද්ද? නොරොච්චෝලේ බලාගාරය දුන්නා චීනට, සාම්පූර් බලාගාරය දුන්නා ඒකට හිලව් වෙන්න ඉන්දියාවට. කොළඹ වරාය දකුණු ජැටිය දුන්නා චීනට, කංකසන්තුරේ වරාය ඒ වෙනුවට දුන්නා ඉන්දියාවට. මත්තල ගුවන්තොටුපළ හදන්න දුන්නා චීනට, පලාලි ගුවන්තොටුපළ හදන්න දුන්නා චීනට ඉන්දියාවට. මාතර බෙලියත් රේල් පාර හදන්න දුන්නා චීනට. ඕමන්තේ ඉඳන් කංකසන්තුරේට තලේමන්නාරමේ ඉඳන් මැදවච්චට රේල් පාර හදන්න දුන්නා ඉන්දියාවට. එහෙන් චීනට දෙනවා, මෙහෙන් ඉන්දියාවට දෙනවා. ඉන්දියාව එක දන්නවා. නොරොච්චෝලේ බලාගාරය දෙනකොට සාම්පූර් වලින් බලාගාරය ගන්න පුළුවන්. නැගෙනහිර දකුණු ජැටිය දෙනකොට කංකසන්තුරේ වරාය ගන්න පුළුවන්. සූර්යවේ පිට්ටනිය දෙනකොට හදන්න යාපනයේ දොරයප්ප පිට්ටනිය හදන්න ගන්න පුළුවන්. රේල් පාර හදන්න දෙනකොට උතුර රේල් පාර හදන්න දකුණු රේල් පාර චීනයට දෙනකොට උතුර රේල් පාර ගන්න පුළුවන් චීනයට ඉන්දියාවට. ඒ විදිහටම හම්බන්තොට වරාය චීනයට දෙනකොට ත්‍රිකුණාමල වරාය ගන්න පුළුවන් ඉන්දියාවට. මේක අපි නෙවෙයි. දැන් ඊයේ පෙරේද මම දැක්කා සරත් පොන්සේකා මේ කැබිනට් මණ්ඩලයේ සමාජිකයෙක්. එයා කිව්වා දැන් මේක ප්‍රසිද්ධියේ ත්‍රිකුණාමල වරාය ඉන්දියාවට ලබා දීම සඳහා දැන් අපි සාකච්ඡා පවත්වමින් ඉන්න බව පොන්සේකා කිව්වනේ එළියට ඇවිල්ලා. මොනවා වුණත් පොන්සේකාගේ එක හොඳක් තියෙනවා පොන්සේකා මහත්තයාගේ. ඇතුලේ කියන එකම එළිය කියනවා. මගේ ඒ හොඳේට අපි හැමදාමත් ගරු කරන්න ඕන. කට්ටිය කැබිනට් මණ්ඩලයේ සාකච්ඡා කරනවා ඉන්දියාවට ත්‍රිකුණාමලේ දෙන්න. හැබැයි වෙන කවුරුවත් එළියට ඇවිල්ලා කියන පොන්සේකා මහත්තයා ඇවිල්ලා එළියට ඇවිල්ලා කියනවා. මොකද ඒ ඇතුලේ කියන එකම එළිය කියන මහත්තයෙක්. ඒ නිසානේ සමහර ඒවා සැර වැඩි වෙන්නේ. අපි දන්නවා යාගෙන. ඉතින් දැන් අපි අහනවා ත්‍රිකුණාමල වරාය අපේ ස්වභාවික වරාය. ත්‍රිකුණාමල වරාය තෙල් ටැංකි සංකීර්ණයට අපි ඒ පළාතට ත්‍රිකුණාමලයට පොළොන්නරුවට ඒ පැත්තේ මඩකලපුව ඒ පැත්තට බෙදෙන තෙල් ටික විතරක් අපි ත්‍රිකුණාමල වරායේ තෙල් ටැංකි වලට ගැහුවොත් තෙල් සංස්ථාවට රුපියල් මිලියන 700ක් ඉතුරුයි අවුරුද්දකට. කෝටි 70ක් ඉතුරු කරගන්න පුළුවන්. කොළොන්නාවේ ගබඩාවට ගහලා ත්‍රිකුණාමලයට තෙල් ගෙන යනවා වෙනුවට කොළොන්නාවේ ගබඩාවට ගහලා පොළොන්නරුවට තෙල් ගෙන යනවා වෙනුවට කොළොන්නාවේ ගබඩාවට ගහලා මඩකලපුර තෙල් ගෙන යනවා වෙනුවට ත්‍රිකුණාමල වරායට ගහලා අනුරාධපුරයට පොළොන්නරුවට මඩකලපුරට ත්‍රිකුණාමලයට තෙල් ගෙනිච්චොත් ප්‍රවාහන වියදම විතරක් තෙල් සංස්ථාව ඉතුරු වෙනවා කෝටි 70ක් මිලියන 700ක්. මේවා ප්‍රතිලාභ තියෙන තැන් මේවා. දැන් මේ මොකද්ද කරන්න හදන්නේ? ඒ පැත්තෙන් හම්බන්තොට වරාය දෙනකොට මේ පැත්තෙන් ඉන්දියාවට දෙන්න සාකච්ඡා කරමින් තිබෙනවා ත්‍රිකුණාමල වරාය. එනිසා මේ ගමන් කරමින් තියෙන කොහටද? අපේ රටේ ඉදිරි අනාගතය, අපේ රටේ ආර්ථික ඉදිරි ගමන, අපේ රටේ දුවා දරුවන්ට මේ රටේ ඇතුලේ
ආර්ථික වශයෙන් කොන්ද කෙලින් තියාගන්න පුළුවන් ආර්ථිකයක් හදන්න තිබෙන සම්පත් නෝ රනිල් වික්‍රමසිංහගේ සම්පත් නෙවෙයි. නෝ මෛත්‍රීපාල සිරිසේන මහත්තයාගේ පොළොන්නරුවේ අක්කර දෙකමාර නෙවෙයි. මේ ඇවිල්ලා මොකද්ද? අපේ රටේ උපන් නූපන් දරු පරම්පරාවට අනාගතය සමෘද්ධිමත් ආර්ථික ජීවිතයක් ගත කිරීමෙන් තියෙන සම්පත් තමයි මේ විකුණන්න හදන්නේ. ඒ නිසා මේ විකිණීමේ ගමන තවදුරටත් ඉස්සරහට ගෙන යා යුතුද? මොකද විකිණේ වගේ ප්‍රතිඵල අපිට ලැබුණේ මත්තේගොඩ තුල්ලිරිය පූගොඩ රෙදි කම්මල් වික්කා. රෙදි වලින් ස්වයං පෝෂිත වුණාද අපි නෑ. අද ඔක්කොම රෙදි අඳින්න අපේ පිටරටින් ගේනවා. අර ගාමන්ට් ෆැක්ටරි වලින් දාන 110 ඇරුණකොට ගාමන්ට් ෆැක්ටරි වලින් 110ක් දෙන්න අයිතියක් තියෙනවා. ඒක ඇරුණකොට ඉතුරු ඔක්කොම පිටරටින් ගේනවා. වාලක් කියන කඩදාසි කම්මල එමිලි පිටේ කඩදාසි කම්මල වික්කා. කඩදාසි වැඩි වුණාද? නෑ. ඒක කඩදාසියක් අපි හදන්නේ නෑ. හිඟුරාන සීනි කම්මල කන්තලේ සීනි කම්මල වික්කා. විකුණුකොට මේ විදිහට සීනි වලින් සම්පෝෂිත වෙනවා කියවා. අද අපේ රටේ සීනි අවශ්‍යතාවෙන් 93% පිටරටින් ගේනවා. අපි අඹේවල ගොවිපළ ඒ කියන්නේ අඹේවල සත්ත්ව ගොවිපළ වෙලිසර කිරිපිටි කම්මල වික්කා. අපිට කිව්වා කිරි වලින් සම්පෝෂිත වෙනවා කියලා පෞද්ගලික ආයෝජනය වෙilla. අද අපේ රටේ 77% කිරිපිටි පිටරටින් ආනයනය කරනවා. අපේ රටේ පැල්වැහර ගොවිපළ ඒ කියන්නේ ධාන්‍ය බීජ නිෂ්පාදනය කරපු මුංගට තල මිනේරි අවශ්‍ය ධාන්‍ය බීජ නිෂ්පාදනය කරපු දඹුල්ලේ පැල්වැහර ගොවිපළ වී බීජ නිෂ්පාදනය කරපු හිඟුරක් ගොඩ ගොවිපළ මේ සියල්ල වික්කා. විකුණනට කිව්වා ගොවි ජනතාවට සාධාරණ මිලකට ඉතා හොඳ ගුණාත්මක භාවයෙන් යුතු බීජ ලැබෙනවා කිව්වා. ලැබුණද? අපි අනේ ලැබුණද එහෙම බීජ? නෑ. අද විශාල බීජ ප්‍රමාණයක් පිටරටින් ආනයනය කරන විතරක් නෙවෙයි අද බීජවල ගොදුරු බවට බීජවල හිරකරුවන් බවට අද අපේ රටේ ගොවි ජනතාව පත් වී තිබෙනවා. ඒ නිසා මේ විකිණීමේ ආනිසංස මේ විකිණීම නිසා අපේ රටේ ආර්ථික දේහයටත් ජන ජීවිතයට ඇති කර තිබෙන හිතකර බලපෑම දශක ගණනාවක් තිස්සේ අපි අත්විඳලා තිබෙනවා. අපි කඩදාසි ෆැක්ටරි වලින් එක දකිනවා, රෙදි කම්මල වලින් එක දකිනවා, සීනි කම්මල වලින් එක දකිනවා, සිමෙන්ති කම්මල වලින් එක දකිනවා, කිරිපිටි කම්මල වලින් එක දකිනවා, සත්ත්ව ගොවිපළ වලින් අපි එක දකිනවා, බීජ ගොවිපළ වලින් අපි එක දකිනවා. ඊට වඩා අරුම පුදුම දෙයක් වේද වරාය විකුණපුවාම? ඊට වඩා අරුම පුදුම දෙයක් වේද තෙල් ටැංකි ටික විකුවාම? ඊට වඩා අරුම පුදුම දෙයක් වේද ඉඩම් ටික වික්කාම? ඊට වඩා අඩුම පුදුම දෙයක් වේද කාටගස් පතල වික්කාම? ඊට වඩා අරුම පුදුම දෙයක් වේද පුල්බුඩේ කණජ වැලි නිදිය වික්කාම? මොකවත් වෙන්නේ නැහැ. මීට වඩා අසීරුතාවයට තමයි පත් වෙන්නේ. ඒ නිසා අද මේ විකිණීමේ ගමන නතර කිරීමේ දිශාවටත් අද අපිට පියවරක් තබන්න ඕනකම තිබෙනවා. ඒ නිසා මේ ධීරිය පුරව සමිති සමුළුව පවත්වන මේ මේලාව කියලා කියන්නේ රට ඉතාමත් තීරණාත්මක කඩයිමකට අවිලා තිබෙන වෙලාවක්. සටන් දෙකක් තිබෙනවා අපිට. සටන් දෙකක් තිබෙනවා. ඒ සටන් දෙකම අපි හරියට කිරා මැන බලා ක්‍රියාත්මක කොට ජයග්‍රහණයට ඉදිරියට මෙහෙවිය යුතු සටන් දෙකක් බොටේ සටන් දෙක පත් කරගත යුතුයි. පළමු සටන මේ විනාශයට එහි සටන. අපේ සමන්ත විද්‍යාරත්න සහෝදරයා බදුල්ල දිස්ත්‍රික්කයේ බණ්ඩාරවෙල ප්‍රදේශයේ උමාවේ ව්‍යසනයට පත්වන ජනතාවත් එහි පාරිසරික විනාශයත් එය අපේ රටේ අනාගත උපන් දරු පරම්පරාවට බලපාන ආකාරයක් පිළිබඳව ඉතා මනවින් තේරුම් අරගෙන ඒ සඳහා ජනතාව සංවිධානය කරමින් උමාවය ජනතාවට සාධාරණ වෙනුවෙන් සටන දියත් කොට තිබෙනවා. ඒ සටන අපේ ජයග්‍රහණය සඳහා මෙහෙවි යුතුව තිබෙනවා. ඒ වගේම මොරගහ කන්දේ ජලාශ පුරවනකොට රූපවාහිනී නාලිකාවල පෙන්නනවා ජලාශයට යට වෙන මීයෝ බේරා ගැනීමේ මෙහෙයුම. සතුටු වෙනවා මීයෙකුටවත් හානියක් වෙන්න දෙන්නේ නැති පාලකයෝ කියලා. නේද? මීයෝ බේර ගන්න මෙහෙයුම තියෙනවා. හොඳයි. හැබැයි මොරගහ කන්ද ජලාශයෙන් මීයෝ බේරා ගැනීමේ සටන මීයෝ බේරා ගැනීමේ ක්‍රියාන්විතයක් ක්‍රියාත්මක වුණාට ජනතාව බේරා ගැනීමේ ක්‍රියාන්විතයක් එහි නැහැ. ජනතාව ගිහිල්ලා අමු කැලෑවල අත්තරිය. වතුර ටිකක් නැහැ. ආහාර පොදක් නැහැ. දරුවට පාසලක් නැහැ. තමන්ගේ ආගමික වතාවත් කරන්න පන්සලක් හෝ පල්ලියක් නැහැ. මිනිස්සු ගිහිල්ලා අත්තරිය කැලෑවල. බැද්දේගම වගේ සිහි වෙනවා ඉතිහාසම කියවනකොට ඒවා. වතුර බවුසර වලින් බෙදෙන ආහාර සලා කෙනකම් බලාගෙන ඉන්න ගොවිතැනක් බතක් කරගන්න නැති කුඹුරක් අස්සදලා නැති හේනක් අස්සදලා නැති ගයක් හදලා නැති තැන්වල ගිලා ජනතාව පදිංචි කරවලා තිබෙනවා. අපේ ගම ගෙදර දිසානායක සහෝදරයා මැදිහත් වෙලා මාතලේ දිස්ත්‍රික්කයේ ඒ උමාඔය
අසරණ වූ ජනතාවගේ සටන ක්‍රියාත්මක කොට තිබෙනවා. ඒ ජයග්‍රහණයෙන් කෙලවර කළ යුතුයි ජනතාවගේ අයිතිවාසිකම් වෙනුවෙන්. ඒ වගේම මෑත කාලේ විශාලම පීඩාවට පත් වෙමින් තිබෙන අපේ රටේ ගොවි ජනතාව. එක පැත්තකින් කන්න දෙකක් මේ වෙනකොට හරියට අස්වැන්න ලැබිලා නැහැ. ගිය මහ කන්න සහ ගිය යල් කන්නේ. මේ කන්න ගත්තාම මේ කන්නේ වගා නොකරලා අත්තරලා දාලා තිබෙනවා. ගිරිතලේ ව්‍යාපාරය අපේ සරස් සහෝදරය දන්නවා. අක්කර 7500ක් වෙන ගිරිතලේ ව්‍යාපාරය මුළු ගිරිතලේ ව්‍යාපාරෙම අද වගා කරන්න නැත්නකට අවිලා තිබෙනවා. මේ විදියට ව්‍යාපාර පිටින් ගොවිතැන් කරන්න නැතුව අත්තරලා තිබෙනවා. මහවැලි ව්‍යාපාරය අපිට හදනකොට කිව්වා යල මහ දෙකන්න විතරක් නෙවෙයි අතරමැද කන්නෙකුත් පස්සනවා කිව්වා. එච් කලාපේ බී කලාපේ එල් කලාපේ මතකද ගොවියම තාත්තලට කිව්වා. මහවැලිය හරවනකොට අපිට කිව්වා මහ කන්නේ යල් කන්නේ අතරමැදි කන්නෙකුත් වගා කරනවා කිව්වා. අද මොකද වෙලා තිබෙන්නේ? අද මහ කන්නේට දෙන්න වතුර නැහැ මහවැලි ව්‍යාපාරේ. එච් කලාපේ සාරවත් බිම් වියලි බිම් බවට පත් වෙලා තිබෙනවා. එල් කලාපේ බිම් උදැල්ලෙන් ගහන්න බෑ ටාන් ගාලා එනවා ගලකට කොටනවා වගේ වෙලා තියෙනවා එල් කලාපේ බිම්. මේකට සිද්ධ වෙලා තිබෙන්නේ මා පරිසර පද්ධති විනාශ කරලා ස්ථිරසාර කුෂ්කර්මාන්තයක් වෙනුවට වේගවත් වමනාවක් වෙනුවෙන් වාණිජ වමනාව වෙනුවෙන් කරන ලද කුෂ්කර්මාන්තයේ ප්‍රතිඵල අද අපේ රටේ ගොවි ජනතාව භුක්ති විඳිමින් තිබෙනවා. ඔවුන්ට සාධාරණ මිලක් අස්වන්නට නැහැ. සාධාරණ විදිහට වගා කර ගැනීම සඳහා පාසුකම් ටික නැහැ. පෝර සානාධාරය කප්පාදු කරමින් තිබෙනවා. මහා කන්නේ විශාල බිම් ප්‍රමාණයක් අත්තරලා තිබෙනවා. මතක තබා ගන්න. මේ මුදල් ඇමතිවරයාත් මේ කුෂිකර්ම ඇමතිවරයාත් රවි කරුණානායකත් දුමින්ද දිසානායකත් ප්‍රසිද්ධ මාධ්‍ය වලට අවිලා කිව්වා ඔවුන්ගේ අරමුණ වී වගාවෙන් අක්කර ලක්ෂයක් වගා කරන එක නතර කරන්න කියලා. හෙක්ටයාර් ලක්ෂයක් අක්කර ලක්ෂ 2.5 කල්පනා කරලා බලන්න. වී වගාවෙන් අක්කර ලක්ෂ 2.5 වී වගා කරන එක නතර කරන එක තමයි අපේ සැලසුම. නතර කරා. අස්වැන්න අඩු වුණා. වී නිෂ්පාදනය කඩා වැටුණා. අද අපේ රටේ ප්‍රධානතම දේ තමයි ආහාර සුරක්ෂිතභාවය. අපේ රටේ ප්‍රධාන ආහාරයේ බත් නම් රටක් හැටියට අපි සමත් වෙන්න ඕනේ ආහාර සුරක්ෂිතභාවය හදන්න. මේ පාලකයන්ට රටේ ආරක්ෂාව ජනතාවගේ ආරක්ෂාව නෙවෙයි ආහාර සුරක්ෂිතභාවය හදන්න බැරි ආහාරවල ආරක්ෂාව හදන්න බැරි වෙච්ච පාලකයෝ අද ගොයි බිම් වල වෙසෙන ජනයා විශාල පීඩාවකට පත් වී තිබෙනවා. එනිසා අපේ සමස්ත ලංකා ගොවි ජන සම්මේලනය අපේ නාමල් කරුණාරත්න සහෝදරයා පොළොන්නරුවේ ටීබී සෞර සහෝදරයා අනුරාධපුරයේ සුසන්ත සහෝදරයා හම්බන්තොට සිසිර වාහන තන්ත්‍රි සහෝදරයා අම්පාරේ අපේ වසන්ත පීති සහෝදරයා මේ හැම දිස්ත්‍රික් එකම ගොවි බිම්වල ජනතාවගේ ජීවත් වීම අයිතිය වෙනුවෙන් සටන දියත් කරලා තිබෙනවා. ජයග්‍රහණය කිරීමේ දිහාවට ඒ සටන අපි මෙහෙවිය යුතු තිබෙනවා. ඒ විතරක් නෙවෙයි. හම්බන්තොට වරායේ විකිණීමත් හම්බන්තොට ඉඩම් විකිණීමට එරෙහිව අද ප්‍රබලතම සටන් ව්‍යාපාරය අපි දියත් කරලා තිබෙනවා. විනාශකාරී විකිණීම නතර කිරීම සඳහා ඒ සටන අපි දියත් කරනවා. අපේ කොළඹ වරාය අපේ රටේ ආර්ථික සංවර්ධනයේදී අපේ රට තිබෙන වැදගත්ම සාධක දෙකක් තිබෙනවා. එකක් අපේ රටේ මානව සම්පත, දෙක අපේ රටේ පිහිටීම. මේක තමයි අපිට වැදගත්කම තිබෙන්නේ. අපි අපේ රට කැමති, අපි අපේ රට ගැන ආඩම්බර වෙනවා, අපි අපේ රට ගැන වාසනාවන්ත රටක් කියලා කතා කරනවා. හැබැයි ඒ වගේම අපිට අපේ රට ගැන හොඳ මැනීමක් තිබෙනවා. අපිට විශාල ආර්ථික සම්පත් වෙන රටක් නෙවෙයි. අපි තෙල් හොයාගෙන නැහැ, අපිට ගෑස් නැහැ, අපිට ගල් ලඟුරු නැහැ, අපිට මහා දැවැන්ත යපස් නැහැ, අපිට තුත්තනායගම් නිදි නැහැ, අපිට රත්තරන් නිදි නැහැ, අපිට ඉල්මනයිට් තියෙනවා ටිකක්, අපිට මැණික් ටිකක් තිබෙනවා, අපිට පුල්මුඩේ කනිජ වැලි ටිකක් තියෙනවා, රට වටේ මුහුදක් තියෙනවා. ඊටමත් විශාල ඉඩම් ප්‍රමාණයක් නැහැ, විශාල ආර්ථික සම්පත් තියෙන රටක් නෙවෙයි අපේ රට. එහෙනම් අපේ රට ගොඩනැගීමේදී වැදගත්ම සම්පත මොකද්ද? අපේ රටේ පිහිටීම. අපේ රටේ පිහිටීම තමයි වැදගත්. කල්පනා කරලා බලන්න. ලෝක සිතියම අඳිනකොට අපි ලංකාවේ අපි මතක් කරලා ඉන්දියාවට පහලින් තිතක් තියෙනවා.
හැබැයි අපි ලෝක සිතියම අඳිනකොට ඊට වඩා ලොකු පදාස සහිත සිතියමින් කෑලි අපිට අමතක වෙනවා. අර ඕස්ට්‍රේලියාවට උඩින් තියෙන දූපත් ගොඩක් අමතක වෙනවා. ඇයි? අපි ඒ වගේ නෙවෙයි නිසා. අපි මතක් කරලා තිතක් තියෙනවා. ලෝකේ ගොඩක් අයට දැන් නම් ඉතින් කම්පියුටරෙන් අර මේ ගන්නේ. ඉස්සර අතින් සිතියම අඳිනකොට අපේ තිත අමතක වෙන්න ඇති. නේද? පොඩි ඌට වඩා ලොකු තිත් අපිට අත්හැරනෝනේ. සංස්කෘතික අමාත්‍යාංශයේ හිටපු ලේකම් ගුණසේකර මහත්තයා චීනෙන් ආරාධනයක් ලැබිලා සංස්කෘතිය පිළිබඳ සමුළුවකට ගියාලු. එතුමා මට කියපු කතාවක්. ඒ සමුළුවේ ගිහිල්ලා ශ්‍රී ලංකාව කියලා මේ බෝඩ් එක දාලා ඉන්න ටේබල් එකේ වාඩි වෙලා හිටියලු. ඉස්සරහින් සිටියමක් දැම්මලු ලෝක සිටියම. ඒකේ ලංකාව නෑලු. දැන් නියෝජිතයක් ඉන්නවා ඒක ලංකාව නේ. ඉතින් මේක තමයි ලෝකයේ අපේ ඉතා කුඩා රටක්. හැබැයි එහු රටට ලෝකේ බලවතුන් වෙනවා මොකද්ද? පෘතුගීසින් ආවා, ලන්දේසින් ආවා, ඉංග්‍රීසින් ආවා. ඇයි මේ කුඩා තිතක් වැනි රටට ඒ යුගයේ ඒ සියවස්වල හිටපු බලගතුම රාජ්‍යන් ආවේ කොහොමද? පෘතුගීසින් ආවේ කොහොමද? ලන්දේසින් ආවේ කොහොමද? ඉංග්‍රීසින් ආවේ කොහොමද? අදත් එංගලන්තේ පාර්ලිමේන්තුව අපේ රට ගැන කතා කරන්නේ. අදත් යුරෝප පාර්ලිමේන්තුව අපේ රට ගැන කතා කරන්නේ. අදත් එක්සත් ජාතීන්ගේ සංවිධානය අපේ රට ගැන කතා කරන්නේ. අදත් එක්සත් ජාතීන්ගේ සංවිධානය මානව හිමිකම් කොමිසමේ අපේ රට ගැන කතා කරන්නේ. ඇයි? තිතක් වැනි කුඩා රටක් ලෝකේ මහා බලගතු රාජ්‍යයන්ගේ අවධානය යොමු වෙලා තිබෙන රාජ්‍යයක් බවට පත් වෙලා තිබෙන්නේ. ඇයි? වැදගත්ම දේ ආර්ථික සහ යුද්ධමය වශයෙන් අපේ රටේ පිහිටීම. මේක තමයි අපිට තිබෙන වැදගත්ම සම්පත. ඒ පිහිටීම තමයි කොළඹ වරාය සුරබි දෙනක් වගේ මහා ධන ස්කන්ධයක් නිෂ්පාදනය කරන වරාය. ලෝකේ 26 වෙනි ස්ථානයේ කොළඹ වරාය. ඒ ස්ථාන 26 ඇතුලේ චීන වරාය වල 8ක් තියෙනවා. මැලේසියාවේ 2ක් තියෙනවා. ජපානයේ 2ක් තිබෙනවා. ලෝකේ රටවල් හැටියට ගත්තොත් 14 වෙනි හොඳම වරාය ලංකාවේ තියෙනවා. 14 වෙනි රට. ඉන්දියාවේ හැම වරායක්ම ලංකාවට වඩා යටින් තියෙන්නේ. අපිට වඩා වැඩියෙන් වාහන හදනවා. අපිට වඩා වැඩියෙන් ඖෂධ හදනවා. අපිට වඩා වැඩියෙන් බොහෝ නිෂ්පාදනය කරන ඉන්දියාව. ඉන්දියාව අපිට වඩා වැඩියෙන් ලෝකෙන් බඩු ගෙන ලොකු වෙළඳපොළක් තියෙන ඒගොල්ලන්. ඉන්දියාව අපිට වඩා වැඩියෙන් ලෝකෙට බඩු යවනවා. හැබැයි ඉන්දියාවේ හැම වරායක්ම කොළඹ වරායට වඩා යටින් තියෙන්නේ. අපි වසරකට ඩොලර් බිලියන 20ක බඩු ගේන්නේ. ඩොලර් බිලියන 10ක බඩු යවන්නේ. කුඩා රටක්. අපේ වෙලාව අපේ 2 කෝටියක ජනගහනයක් ඉන්නේ. විශාල භාණ්ඩ අපි ගේන්නේ නැහැ. විශාල භාණ්ඩ අපි යවන්නෙත් නැහැ. එහෙම තැනක කොළඹ වරාය ලෝකේ ප්‍රධානම වරායකුනේ. ඇයි? ඒකේ පිහිටීම. එනිසා අපේ ආර්ථික උපාය මාර්ගයේදී මේ පිහිටීම තමයි අතිශය වැදගත්. දැන් මොකද්ද කරන්නේ? චන්ද්‍රිකාගේ ආණ්ඩුව PNO සමාගමට වික්ක රජිනි ජටිය. මහින්දගේ ආණ්ඩුව දකුණු කොළඹ සංවර්ධන ව්‍යාපෘතිය කියලා දකුණු ජටිය චීනට වික්කා. දැන් රනිල් වික්‍රමසිංහගේ ආණ්ඩුව කොළඹ වරාය අධිකාරියට වැඩිම ධනෙ නිෂ්පාදනය කරන කොළඹ වරාය නැගිනහිර ජටිය අද විකුණන ලෑස්ති කරනවා. ඉන්දියාවට ටෙන්ඩර් කැඳවලා තියෙනවා. ඒ නිසා මේ අන්නගතම සම්පත් විකිණීමට එරෙහිව වරාය වෘත්තීය සමිති ව්‍යාපාරයට වගේම දේශපාලන ව්‍යාපාරවලටත් වගකීමක් තිබෙනවා. ඒ කාර්යයට අපේ වෘත්ති සමිති ව්‍යාපාරය අත ගහලා තියෙනවා මේ විනාශය වළක්වා ගැනීම වෙනුවෙන්. අද රටේ පැන නගින්නේ සටනක් කොතනද? ඒ කුණු කන්දක ප්‍රශ්නයක් වේවා. ඒ අවතැන් වූ ජනතාවගේ ප්‍රශ්නයක් වේවා. ඒ ගම්පා අධිවේගී පාරට යට වෙන මිනිස්සුන්ගේ ප්‍රශ්නයක් වේවා. එය බෙලියත්තේ කන්දක ප්‍රශ්නයක් වේවා. එය උමාඔයේ ප්‍රශ්නයක් වේවා. ඒ යාපනයේ ජනතාවගේ ප්‍රශ්නයක් වේවා. මේ රටේ හැම ප්‍රශ්නයක් පැන නගින තැනකම අරගල බිමේ සටන්කාමීම ව්‍යාපාරය ජනතා විමුක්ති පෙරමුණ බවට අපි පත් වෙලා තිබෙනවා, පත් කරලා තිබෙනවා. ඒ නිසා තමයි කොතනකෝ අසාධාරණයක් වෙනවා නම්, කොසනකෝ පීඩාවකට පත් වෙනවා නම් ජනතා විමුක්ති පෙරමුණ තමන්ගේ දුක් ගැන විල කියන ජනතාව පෙළඹිලා තිබෙනවා. කොතනද අසාධාරණයක් සිද්ධ වෙන්නේ? කොතනද අයුක්තියක් සිද්ධ වෙන්නේ? පුද්ගලිකට තමන්ට පමණක් නෙවෙයි පොදුවේ වෙන අසාධාරණයකට අයුක්තියට එරෙහිව දුක් ගන්න මධ්‍යස්ථානයේ, ඔවුන්ගේ දුක කියන මධ්‍යස්ථානයේ, ඔවුන්ගේ පිහිටට පිහිට වෙන මධ්‍යස්ථානයේ බවට ජනතා විමුක්ති පෙරමුණ පත් වී තිබෙනවා. ජනතාවගේ හදවතේ පක්ෂය එතෙන්ට අපි ඇවිල්ලා තිබෙනවා. හැබැයි එතන ප්‍රමාණවත් අපිට. එතන අපිට කිසිසේත්ම ප්‍රමාණවත් නැහැ. ඒ අපේ කාර්යයෙන් පළවෙනි පියවර විතරයි. ඒ අපේ සටනේ පළවෙනි පියවර විතරයි.
ජනතාවගේ හදවතේ පක්ෂය එය අපේ පළවෙනි පියවර. හැබැයි මෙතනින් එහා අපි අනිවාර්ය ලෙස බලය හුවමාරු කළ හැකි දේශපාලන ව්‍යාපාරය ගොඩනගන පියවරට අත තැබිය යුතුව තිබෙනවා. වෙනස් කරන්න ඕනේ නැද්ද? තවත් මේක දරාගෙන යන්න ඕනද? විරෝධය විතරක් ඇද්ද? පාරට බහින විතරක් ඇද්ද? හයියෙන් කෑ ගහන එක විතරක් ඇද්ද? මදි. මේ ළඟදී මට ලංකාවේ ප්‍රධාන ව්‍යාපාරික මහත්මයෙක් හම්බුණා. ඔහු කිව්වා ඔහු හැමදාමත් අපේක්ෂා කරා කිව්වා ජනතා විමුක්ති පෙරමුණේ කණ්ඩායම පාර්ලිමේන්තුවේ යවන්න මේගොල්ලන්ව පාලනය කරන්න මේගොල්ලන්ට හොරාට හොරා කියන්න වැරදි ඒවා පෙන්නලා දෙන්න ජයිපී හයියට යවන්න ඕන කිව්වා. හැබැයි දැන් එයා හිතනවා කිව්වා දැන් නම් එහෙම යවලා වැඩක් නැහැ කිව්වා. ඇයි? දැන් හොරාට හොරා කිව්වට වැඩක් නැහැ. දාපි වජිර අබේවර්ධනට පාර්ලිමේන්තුවේ ඇවන් ගාඩ් එකට ඔයා සම්බන්ධයි ඔයා එක හොරකම් කරා කියලා කිව්වා. කියනකොට මිනිහා පාර්ලිමේන්තුවේ ලොබි එකෙන් අනිත් පැත්තේ ඇවිල්ලා තිනවා ඇවන් ගාඩ් එකෙන් මට ගේකුත් තරම් දීලා තිනවා කියලා. ඕන් හොරා. වැඩක් තියනවද? රවි කරුණානායක තමන්ගේ අමාත්‍ය ධූරය පාවිච්චි කරලා තමන්ගේ බිරිඳ සහ දුව ඉන්න සමාගමකට අනෙක් කිසිදු සමාගමකට නොලැබෙන වරප්‍රසාදයක් ලබා දෙනවා මුදල් ලැබති හැටියට. තමන්ගේ නෝනට එදුවට මූණට කියනවා. වැඩක් තියෙනවා. වැඩක් නැහැ. වැඩක් නැහැ. රනිල් වික්‍රමසිංහ මහත්තයා බැඳුම් කර ගනුදෙනුවේදී ඔහු බැඳුම් කර හොරුන් ආරක්ෂා කිරීමේ ප්‍රමුඛයා බවට පත් වී තිබෙනවා. වැඩක් තියනවද? වැඩක් නැහැ කිව්වට. ශක්තිමත් විපක්ෂයක් ඕන යහපත් පාලනයක් තියෙන තැනක විතරයි. පාලනය අයහපත් වෙන තැනක විපක්ෂයට ඇති වැඩක් නැහැ. වැඩක් තියෙනවද විපක්ෂයට? හොරාට හොරා කියනකොට හොරා hina වෙලා එනවනම් අඩුම තරමේ කේන්ති අරන්වත් ඉන්න ඕන ටිකක් හොඳයි. හරිද? එහෙමත් නැහැ. හරිද? හොරාට හොරා කියනකොට හොරා තෙපර බබා එතන වාඩි වෙලා ඉන්නවන් ටයි කෝට් ඇඳගෙන. කිරියල්ල තමන්ගේ හෙන්චයියන්ට මාර්ග සංවර්ධන අධිකාරියේ පත්වීම් දීපු විදිය පන්සලේ හාමුදුරුවන්ට උපදේශකම් දීපු විදිය කිරියල්ලගේ උපදේශකයට සාමාන්‍ය පෙළ පාස් නෑ කියනකොට කිරියල්ල hina වෙවි ඉන්නවනම් විපක්ෂයට මොකද්ද තියෙන්නේ? ඒ නිසා ඔහු ඉතා පැහැදිලිව කිව්වා තව දුරටත් විපක්ෂයක් ඕනෑ වෙන්නේ හොඳ පාලනයකට විතරයි. යහපත් පාලනයකට විපක්ෂ කාර්යභාරයක් තිබෙනවා. පාලනය යහපත් නම් විපක්ෂයට කාර්යභාරයක් නැහැ. ඒ නිසා ඔහු කිව්වා ඔහුගේ ප්‍රාර්ථනය එදා ඔහුගේ ප්‍රාර්ථනය විපක්ෂය බවට ජනතා විමුක්ති පෙරමුණ පත් කරන එක. හැබැයි දැන් මම එහෙම ප්‍රාර්ථනා කරන්නේ නැහැ කියනවා ඔහු. ඒයි තව දුරටත් විපක්ෂයේ කාර්යභාරයක් ඉටු කරන්න යහපත් පාලනයක් නැහැ. ඒ නිසා ඔවුන්ගේ අභිලාෂය බවට කිව්වා පාලනය ජනතා විමුක්ති පෙරමුණ අතට බාර දීම තමයි දැන් පැවරී තිබෙන කාර්යභාරය. දැන් ඒක නෙවෙයිද කාර්යභාරය? වංචනිකයට දඬුවම් දෙන්න. වංචනිකයට දඬුවම් දෙන්න. වංචනිකයන්ට බෑ. දැන් තමුන්වහන්සේලා ආණ්ඩුවට බයිනවා වංචාවලට දඬුවම් දෙන්නේ නැහැ කියලා. ආණ්ඩුවට බයිනවා හොරකම් කරනවා කියලා. ආණ්ඩුවට බයිනවා නාස්ති කරනවා කියලා වැඩක් නැහැ. දැන් මොකද තියෙන්නේ? දැන් FCID එකෙන් හරි අල්ලස් එකෙන් හරි පොලිසියෙන් හරි අධිකරණයෙන් හරි කිසි එකකින් දඬුවම් බලාපොරොත්තු වෙන්න එපා. දැන් දඬුවම් දෙන්න තියෙන්නේ. දැන් දඬුවම් දෙන්න තියෙන්නේ ජනතාව විසින්. පාලකයා විසින් දඬුවම් නොදෙන ලද හොරාට පාලකයා විසින් දඬුවම් නොදෙන දූෂිතයාට දඬුවම් දීමේ වාරය ජනතාවගේ අතට ගන්න ඕනකම තිබෙනවා. එළඹෙන ජාතික මැතිවරණයකදී දූෂිතයන්ට දඬුවම් දීම, දූෂිත පාලනයන්ට දඬුවම් දීම. අල්ලස් එක කරන්නේ නැත්නම්, FCID එක කරන්නේ නැත්නම්, නීතිපති දෙපාර්තමේන්තුව එක කරන්නේ නැත්නම්, අධිකරණ එක කරන්නේ නැත්නම් දූෂිතයන්ට දඬුවම් දෙන්න තියෙන්නේ බලයෙන් පහකොට මේ රටේ ජනතාවට. ඒ නිසා අපි ගොඩනැගිය යුතුයි බලය ලබාගත හැකි ජනතා ව්‍යාපාරය. එළඹෙන ජාතික මැතිවරණයේදී මැතිවරණයට කලින් පුළුවන් නම් එහෙමත් අපි try කරනවා සහතිකයි. නමුත් සාම්ප්‍රදායික බලහුවමාරු වෙන්නේ මැතිවරණයකදී නම් 2020 මැතිවරණයේදී අපි හදන්න ඕන බලය ලබාගත හැකි ජනතා මධ්‍යස්ථානය. ඒ වෙනුවෙන් අද අපේ මේ වේදිකාව පිරුණේ
ඒ ජනතා මධ්‍යස්ථානට ආශිර්වාද කරන ඒ ජනතා මධ්‍යස්ථානත් එක්ක එකට යන්න පුළුවන් මිනිසුන්ගේ තමයි මේ වේදිකාව පිරෙන්නේ. ඒ වෙනුවෙන් අපි ප්‍රබල මධ්‍යස්ථානයක් ගොඩනගනවා. මේ රටේ රාජ්‍ය සේවකයන්ගේ ප්‍රබලතම මධ්‍යස්ථානයක්. මේ රටේ නීතිවේදීගේ ප්‍රබලතම මධ්‍යස්ථානයක්. මේ රටේ වෛද්‍යවරුන්ගේ ප්‍රබලතම මධ්‍යස්ථානයක්. මේ රටේ දේශීය ව්‍යාපාරිකගේ ප්‍රබලතම මධ්‍යස්ථානයක්. මේ රටේ විශ්වවිද්‍යාල ආචාර්යවරුන්ගේ විද්වතුන්ගේ ප්‍රබලතම මධ්‍යස්ථානයක්. මේ රටේ නාට්‍යකරුවා තමගේ නාට්‍ය සමාජ අවදි කිරීම වෙනුවෙන් ගොඩනගන සාහිත්‍ය කලාකරුවන්ගේ ව්‍යාපාරයක්. තමන්ගේ ගීතය සමාජ අවදි කිරීම සඳහා පොළඹවන ගීත නිර්මාණය කරන සමාජ ව්‍යාපාරයක්. තමන්ගේ පෑන සමාජ ඉදිරිය වෙනුවෙන් ලියන මාධ්‍යවේදී නිර්මාණය කරන මාධ්‍ය මධ්‍යස්ථානයක්. අපේ රටේ වැඩ කරන ජනතාව නියෝජනය කරන ගොවි ව්‍යාපාරය. අපේ රටේ වැඩ කරන ජනතාව නියෝජනය කරන දීවර ව්‍යාපාරය. අපේ රටේ වැඩ කරන ජනතාව නියෝජනය කරන රාජ්‍යාංශයේ පුද්ගලිකංශ වෘත්ති සමිති ව්‍යාපාරය. මේ ඔක්කොම එක තැනකට ගේන ලංකාවේ ගොඩනගෙන ප්‍රබලතම ජනතා මධ්‍යස්ථානය අපි ගොඩනගිය යුතුයි. අපි එකට බර තියලා තියෙන්නේ. අශෝක පීරිස් මහත්තයා මේ වේදිකාවට නගින්නේ ඒ බලාපොරොත්තු සහිතව. අපේ රටේ රාජ්‍ය සේවයේ යෙදෙන කාලේ ඒ පාලනයන්ට එරෙහිව නිර්භයව තමන්ගේ රාජකාරිය අකුරට හිට කරපු මිනිස්සු. ඒ නිසාම චන්ද්‍රිකා කුමාරතුංග මැතිණියගේ ආණ්ඩුවේදී ඔහුට පූල් එකට යන්න සිද්ධ වුණා අමාත්‍යංශ අත්හැරලා. ඒත් කෙලින් හිටපු අය. රාජ්‍ය සේවයට කොන්දක් ගෙන ගිය හැකි. රාජ්‍ය සේවය කෙලින් කර හැකි. රාජ්‍ය සේවය කාර්යක්ෂම කරලා ජනතාව වෙනුවෙන් වැඩ කරන ව්‍යාපාරයක් බවට පත් කර හැකි මධ්‍යස්ථානය තමයි අපි ගොඩනගන්නේ. ඒ නිසා අපි ගොඩනගෙන මේ රටේ ගොඩනැගුණු ප්‍රබලතම ජනතා මධ්‍යස්ථානය. ඒ සඳහා අවශ්‍ය මූලික සැලසුම් ගොඩක් සාර්ථක කරලා තිබෙනවා. එතනින් නතර නොවි අපි දිස්ත්‍රික්ක පුරා අපේ රටේ මේ කාර්යයේදී ප්‍රමුඛතම කාර්යයක් අපේ රටේ වෘත්තීය වේදීන්ට විද්වතුන්ට පැවරී තිබෙනවා. අපි රට පුරා සෑම දිස්ත්‍රික්කම සෑම ආසනයකම අපි ගොඩනගනවා ප්‍රබල විද්වත් වෘත්තීය සංවිධානය. ඒක මේ වෙනකොට අපි දිස්ත්‍රික් කීපයක් ගොඩනගලා තිබෙනවා. අනිත් දිස්ත්‍රික්කවල අපි ගොඩනගන්න සැලසුම් කරලා තිබෙනවා. ඒක තමයි අපේ ප්‍රබලතම ජනතා මධ්‍යස්ථානයේ බහුජන පෙරමුණේ ඉහළ මත හසුරුවන්නා බවට පත් වෙන්නේ. හැබැයි උඩින් හැදුවට වැඩක් නැහැ. ඒක බිමත් එක්ක සක්‍රියව සම්බන්ධයක් නැත්නම්. අන්නේ බිමත් එක්ක සක්‍රියව සම්බන්ධ කරන කාර්යභාරය තමයි අපි පටන් අරගෙන තිබෙන්නේ දිරිය පුරවැසි සමිති ගොඩනැගීමේ මේ මෙහෙයුම දියත් කර තිබෙන්නේ ඒ වෙනුවෙන්. මේ වෙනකොට අපි සමිති 1000කට ආසන්න ප්‍රමාණයක් ගොඩනගලා තිබෙනවා. සමිති 1000ක්. තව අපිට හදන්න ඕන. හැබැයි අපි මාස 9ක් ගිය අවුරුදු මාර්තු මාසෙ ඉඳන් මේ වෙනකොට සමිති 1000ක් විතර හදලා තිබෙනවා. 1000කට වැඩි ප්‍රමාණයක් ආසන්න ප්‍රමාණයක් අපි ගොඩනගලා තිබෙනවා. බොහෝ සමිති ක්‍රියාත්මක භාවයට පත් වෙලා තිබෙනවා. තවත් සමිති හොඳ ක්‍රියාකාරීත්වයට අපි ගේන්න ඕනකම තිබෙනවා. ගොඩනගන්න බැරි වෙච්ච හැම තැනකම අපි දිරිය පුරවැස් සමිති ව්‍යාපාර අපි ගොඩනගනවා. සාහතික වශයෙන්ම බිම වෙලාගත්තු ශක්තිමත්ව සමිති යාන්ත්‍රණ අපි ගොඩනගනවා. ඇයි උඩ මහජන බලයක් ගොඩනැගුණට ජනතාව මිලියන ගණනක් ජීවත් වෙන්නේ බිම. රාජ්‍ය සේවය පොඩි ප්‍රමාණයයි. නීතිඥවරු පොඩි ප්‍රමාණයයි. කලාකරුවන් ඇඟිලි ගන්නට පොඩි ප්‍රමාණයයි. දොස්තරලා ගොඩක් නැහැ. 14 පොඩි ගානයි. එනම් මිලියන ගණන් දසලක්ෂ ගණන් මිනිසුන් ඉන්නේ බිම. අද මොකද වෙලා තිබෙන්නේ? අනෙක් සෑම එකකටම තිබෙනවා තමන්ගේ අයිතිය වෙනුවෙන් තමන්ගේ අසාධාරණ වෙනුවෙන් සටන් කරන්න මධ්‍යස්ථානයක් තිබෙනවා. වෛද්‍යවරුන් තමන්ගේ අරගලේ තමන්ගේ වෘත්ති සමිතිය අර ක්‍රියාත්මක වෙනවා. ගොවි ව්‍යාපාරය තමන්ගේ අරගලේ තමන්ගේ ගොවි ව්‍යාපාරය අර ක්‍රියාත්මක වෙනවා. ශිෂ්‍යයන් තමන්ගේ අරගලේ ශිෂ්‍ය ව්‍යාපාරය අර ක්‍රියාත්මක වෙනවා. ගමේ ඉන්න පුරවැසියට එහෙම සමිති ජාලයක් නැහැ. එයා දේශපාලකයෙක් අතකොළුවක් බවට පත් වී තිබෙනවා. එයා පුරවැසියෙක් වෙනකොට යටත් වැසියෙක් බවට පත් වෙලා තිබෙනවා. ඔව් කොඳු නාරටේ ශක්තිමත් මිනිසෙක් වෙනකොට කොඳු බිඳගත් වහලෙක් බවට පත් වී තිබෙනවා. අන්න ඒ අයට ධෛර්යය ගෙනත් දෙන එක මිටකට ගොනු කරා ගන්නාලද ශක්තිමත්ම පුරවැසි සමිති ජාලය අපි ගොඩනගන්න ඕන. ඒක තමයි සහෝදර සහෝදරයන් අතේ තියෙන කාර්යභාරය. ගොඩනගලා තිබෙනවා. තව අපි ගොඩනගිය යුතු තිබෙනවා.
හොඳ බලයක් හදන්න ඕන ගමට. අපි දන්නවා ගමේ තිබුණ බොහෝ බැඳීම්. ඒ බැඳීම් සියල්ල අද සුණු විසුණු වෙලා ගිහිල්ලා තිබෙන්නේ. හොරකම පිළිබඳ ගමේ තිබුණු ස්වභාවය අපි කලින් කිව්වා. කෙනෙකුට අරෝවක් විපත්තියක් වුණාම අපි දන්නා ගමේ අය මැදිහත් වෙච්ච විදිය. අල්ලපු ගෙදර කෙනා ගැබිනි මවක් වුණාම ගමේම අය බලාගත්තා. ගමේ මලගයක් වුණාම ගමම ශෝකයටපත් වුණා, ගමම අඬා වැළපුණා. අපිට උනා බැඳීම් සහිත ගමක් තිබුණා. ඒ බැඳීම ශක්තිමත් කරන පන්සලක් තිබුණා. ඒකට ආර්ථිකය දෙන සංස්කෘතියක් තිබුණා. අද ඒ සියල්ල සුණු විසුණු කොට විනාශ කොට තිබෙනවා. ඉස්සර ගමකට පිටස්තර කෙනෙක් එනවනම් හැම කෙනාම දන්නවා පිටස්තර කෙනෙක් එනවා කියන්නේ. ඒ නිසා පාරේ හම්බෙන කෙනා අහනවා කොහෙන්ද මහත්තයා කොහෙද මහත්තයා කියලා. අද මොකද්ද වෙලා තියෙන්නේ? තනි කුටුම්බ ජීවිතවලට අපේ ජීවිත හිර කරලා තිබෙනවා. සාමිකත්ව විනාශ කරලා තිබෙනවා. එකමුතුකම කප්පාදු කරලා තිබෙනවා. තනියම අඩුම තරමේ ගමේ කුණු ටික එක තැනකට විසි කරන්න බැරි සමාජයක් හැදලා තියෙනවා. පාරේ යන ගමන් අල්ලපු කෙනා ජනේලෙන් බලාගන්නද කියලා හිමින් කුණු එක විසිකයි යනවා. මේම නේද වෙලා තියෙන්නේ. මුළු සාමිකත්ව බිඳපු ගමක් ගොඩනගලා තිබෙනවා. ඒ වෙනකොට සහමුකත්වයේ එකමුතුකම අදිස්ථානය වීර්ය සහිත දිරිය පුරවැසි සමිතිය අපි ගොඩනැගිය යුතුව තිබෙනවා. එහෙම සමිතියක් අපි හදන්න ඕන. මොකටද? ආණ්ඩුව අපම කොන්ත්‍රාත් එකක් ගන්න. එහෙමද? නෑ. අනෙක් හැම දේශපාලන ව්‍යාපාරම සමිතියක් හදන්නේ සභාපතිට කොන්ත්‍රාත් එක ගන්න, සභාපතිගේ දරුවට රස්සාවක් දෙන්න, සභාපති උසස් වීමක් ගන්න. එහෙම නේ ගොඩනැගිලි. ඒ වෙනුවට ගොඩනගන පාලනයේදී ගම ගොඩනැගීමේ සාහමික ක්‍රියාකාරීත්වයට මැදිහත් වෙන ශක්තිමත්ම ග්‍රාමීය බලය තමයි දිරිය පුරවැසි සමිති ව්‍යාපාරය. මේ බලය ලබා ගැනීම සඳහා පමණක් නෙවෙයි, බලය ලබාගත් පසු බලය හසුරුවන මධ්‍යස්ථාන බවට පත් වෙන රට ගොඩනගන මධ්‍යස්ථාන අපි මේ හදන්නේ. අපිට සාමිකත්වය කැඳවන්න ඕන. අපේ ආර්ථික උපාය මාර්ග අපි මාරු කරන්න ඕන. අපේ මේ ආර්ථික උපාය මාර්ග වැරදි දිශාවකට යමින් තිබෙන්නේ. ලෝකයේ හැම රටක්ම මුහුණ දුන් එහෙත් අපි මුහුණ නොදුන් විශේෂ තත්ත්වයක් තිබෙනවා. ලෝකයේ හැම රටක්ම ධනේශ්වරයේ ආරම්භය සමගම ගම් අත්තරලා මිනිස්සු නගරවලට කේන්ද්‍ර වුණා. බොම්බෙට, දිල්ලියට, සැන්හයි, නිව්යෝක් හැම නගරයක්ම මොකද වුනේ? ගම් අත්තරලා මිනිස්සු ගම් වලට කේන්ද්‍ර වෙන්න පටන් ගත්තා. සැන්හයි නගරය, සැන්හයි දේශ සීමාවේ, චීනයේ සැන්හයි දේශ සීමාවේ තිබෙන්නේ වර්ග කිලෝමීටර් 6800 ගණනක්. 6800 කියලා අපි කියමු. ලංකාවේ භූමියෙන් 10න් එකයි. හැබැයි ජනගහනය ඉන්නවා මිලියන 24ක්. භූමියෙන් 10න් එකයි. ජනගහනය මිලියන 24යි. ලංකාවට වඩා වැඩි ජනගහනය. එයි මිනිස්සු ගම්මත්තරලා නගරයට කේන්ද්‍ර වුණා. චීන විතරක් වසරකට ගම්මත්තරලා මිනිස්සු නගරයට මිලියන 100ක් කේන්ද්‍ර වෙනවා. හිතන්න මිලියන 680 මිලියන 24ක් වර්ග කිලෝමීටර් 6800ක් ඇතුලේ. ඒ කියන්නේ අපේ භූමියෙන් 10න් එකක භූමියක් ඇතුලේ අපිට වඩා වැඩි ජනගහනයක් කළමනාකරණය කරන්න අත පිහලා කඩදාසිය දැම්මා. වැසිකිලි පද්ධතිය කළමනාකරණය කරන්නත් කොච්චර අමාරුද? ලෝකේ අපි මේ ප්‍රශ්නට මුහුණ දුන්නේ නැහැ. අපේ රටේ ගම්මැත්තරලා මිනිස්සු නගරයට ආවේ නැහැ. අද කොළඹ නගරේ දින 4ක් වැහුණොත්, දින 4ක් නිවාඩු ලැබුණොත් කොළඹ නගරේ තේ එකක් බොන්න තැනක් නැහැ. මේ ළඟදී මම පොළොන්නරුවේ ගියා. පොළොන්නරුවේ වෙල්යායක ගහලා තියෙනවා බිල්බෝඩ් එකක්, දැන්වීම් පුවරුවක්. මොකද්ද දැන්වීම් පුවරුවේ තියෙන්නේ? කොළඹින් ගෙයක් අරන් දාමු. කොළඹ පදිංචියට යමු නෙවෙයි. මොකද පොළොන්නරුවේ කාට හරි කිව්වොත් කොළඹ පදිංචියට යමු කියලා පිස්සුද කියලා අහනවා. ඒ වෙනකොට දාන කොළඹින් ගෙයක් අරන් දාමු. මිනිස්සු ගම්මත්තල නගරයට ආවේ නැහැ. 60 ගණන් වල බස්නාහිර ජන අනුපාතයට සමාන කිට්ටු අනුපාතයක් තමයි තාමත් බස්නාහිර පළාතේ ජීවත් වෙන්නේ. එහෙනම් මොකද කරන්න ඕන? අපේ සංවර්ධනය කොළඹ කේන්ද්‍රගත සංවර්ධනයක් වෙනුවට අපි ගම කේන්ද්‍ර කරගත්තු සංවර්ධන උපාය මාර්ගයකට මාරු වෙන්න ඕන. ගමේ කෙනා ගමේ තියපු සංවර්ධන උපාය මාර්ගයක්. මොකද්ද අපිට ඕනකම තිබෙන්නේ? ගමත් එක්ක සම්බන්ධ වෙච්ච හොඳ මාර්ග පද්ධතියක්. වේගෙන් නගරයට සම්බන්ධ වෙච්ච මාර්ග පද්ධතියක් සහ හොඳ sannivedana පද්ධතියක්. තොරතුරු ගලාගෙන එනවා. කොටස් වල දපලේ තොරතුරු ගලාගෙන එනවා. මැනින් මාකට් එකේ තොරතුරු ගලාගෙන එනවා. මෙව තොරතුරු ගලාගෙන එන හොඳ sannivedana පද්ධතියක් ගමට ඕන.
හොඳ නගරයත් එක්ක සම්බන්ධ වෙන sannivedana පද්ධතියක් හා මාර්ග පද්ධතියක් හදලා ගම ඇතුලේ මිනිස්සයා තේලා ගොඩනැගීමේ ක්‍රියාවලියක් තිබෙනවා. ඒක තමයි අපේ රට ගොඩනංවන ආර්ථික උපාය මාර්ගය. රනිල් වික්‍රමසිංහලා තව කරන්නේ. මහා කොන්ක්‍රීට් වනාන්තර හදනවා, මහා ගොඩනැගිලි හදනවා, මහා දිලිසෙන නගර හදනවා, ගමේ මිනිස්සු කොළඹට කැඳවනවා. ගමේ මිනිස්සු කොළඹට කැඳවපු ආර්ථික උපාය මාර්ගය වැරදි. අසාර්ථකයි. අපේ ආර්ථික උපාය මාර්ගය ගම කේන්ද්‍ර කරගන්න යන්න ඕන. අන්නේ ගම කේන්ද්‍ර කරගෙන ආර්ථික උපාය මාර්ගයේදී ගමේ ගොඩනගෙන දිරිය පුරවැස සමිති ව්‍යාපාරය තමයි මේ රට ගොඩනගන බලගතුම මධ්‍යස්ථානය බවට පත් වෙන්නේ. මේ ගොඩනගන්නේ හුදු සමිති ජාලයක් නෙවෙයි. මේ ගොඩනගන්නේ බලය ලබා ගන්නා ලද බලය මත රට ගොඩනැගීමේ සමිති යාන්ත්‍රණය තමයි ජනතා විමුක්ති පෙරමුණ විසින් මේ ගොඩනගන්නේ. එනිසා සෑම ගමකම මේ සමිතිය හදන්න ඕන, සෑම ගමකම අපි නායකයෝ හදන්න ඕන. අපිට තව කාලයක් තියෙනවා. අපි 2020 මැතිවරණයම හිතනවා නම් අපිට කාලයක් තියෙනවා. හැබැයි අපි හිතනවාට වඩා වේගෙන් කාලය ගෙවිමින් යනවා. වේගෙන් දේශපාලන පරිවර්තන සිද්ධ වෙනවා. අඩුම තරමේ අලුතෙන් පත්වෙච්ච පාලකයාට මාස 20කවත් සැනකෙළි යුගයක් තිබුණේ නැහැ. මීට කලින් හැම පාලකයාටම බලයට පත්වලා අවුරුද්දක් දෙකක් තුනක් යනකම් අඩුම තරමේ යම් අර අපායේ ඉන්ටර්වල් වගේ ඉන්ටර්වල් ගතියක් තිබ්බා. මේ පාලකයාට මොකද වුනේ? බලය අරගෙන කෙටි කාලයකින්ම මේ පාලකයන් ජනතාවගේ විරෝධයට ලක් වෙනවා, ජනතාවගේ විවේචනයට ලක් වෙනවා. ඒ තරමට මේ ධනවාදී අර්බුදයට ගිහින් තිබෙනවා. පාලකයා වෙනස් වී මාස දෙක තුනක්වත් නව පාලකයාට නැවුම්භාවයෙන් ඉන්න බැරි තත්ත්වයක් නිර්මාණය කරලා තිබෙනවා. වෙනද එහෙම නෙවෙයි. මහින්ද මහත්තයා ආපුවම අවුරුදු 3-4ක් වෙනකම් මහින්ද හොඳට ඉන්නවා. චන්ද්‍රිකා ආපුවම 94 98 වෙනකම් චන්ද්‍රිකා විහාරමාදේවි වගේ හිටියා. 98 දී වයඹ ඡන්දයෙන් තමයි චන්ද්‍රිකාගේ අභාවය කඩා වැටීම පටන් ගත්තේ. හැම නායකයම අවුරුදු 2-3ක් යනකම්වත් අඩුම තරමේ සමාජ විශ්වාසය දිනා ගන්නවා. මේ පාලකයා මාස 7-8 යනකොම ජනතාවගේ විරෝධයට ලක් වෙච්චි, ජනතාවගේ විවේචන ලක් වෙච්චි, ජනතාවට එපා වුණු, ජනතාවගේ කෝපයට ලක් වුණු පාලනයක් මේක. ඇයි ඒ රනිල්ගේ හෝ මෛත්‍රීගේ පුද්ගලික දුබලතාවයක් නෙවෙයි. මේ සමාජ ක්‍රමයේ ගොඩනැගී තිබෙන මේ සමාජ ක්‍රමයේ අර්බුදයෙන් තිබෙන්නේ. තව දුරටත් මේ වර්ගයේ කිසිදු පාලකෙකුට කිසිදු ස්වර්ණමය යුගයක් ඇති කරගන්න බැරි තරමටම මේ යුගයේ කාර්යභාරය ඉවරයි. මේ පාලකයන්ගේ කාර්යභාරය ඉවරයි. අන්න ඒ නිසා නව යුගයක කාර්යභාරය අපි පටන් ගන්න ඕන. ඒ ගොඩනැගී හැකිවන්නේ අන් කාටවත් නෙවෙයි. මේ රටේ වැඩ කරන මිනිසුන්ට. අපි කවුරුත් මේ රටේ වැඩ කරන මිනිස්සුන්ගේ අම්මා තාත්තගේ දුව දරුවෝ. අපි හැම කෙනාම එහෙමයි. ඒ නිසා මේ පාලනය වෙනස් කළ යුතුයි. ඒ වෙනුවෙන් 2020 දී බලගතුම මහජන ව්‍යාපාරය උඩින් වගේම ගමෙන් අපි හදනවා. ඒ සඳහා දිරිය සමිති ව්‍යාපාරයට විශාල කාර්යභාරයක් තිබෙනවා. ඔබ ඒ වෙනුවෙන් අදිටද ගන්න, වීර්ය ගන්න. ඔබේ ගමේ එක්සත් ජාතික පාක්ෂිකයන් සමග ශ්‍රී ලංකා නිදහස් පාක්ෂිකයත් එක්ක අරෝවක් ඇති කරගන්න එපා. ඒ ඔවුන්ගේ මෝඩකමවත් ඔවුන්ගේ දුබලකමක්වත් නොවේ. අපි ඔවුන්ට ගොඩනගිය හැකි ව්‍යාපාරික සංඥාවක් දීලා නැහැ. අපි ඔවුන්ට මේ ව්‍යසනයෙන් එන මාවතක් දීලා නැහැ. ඔවුන් නිතර මේ ව්‍යසනේ තමයි යථාර්ථය කියලා. මේක තමයි ඇත්ත කියලා හිතනවා. මේක තමයි යථාර්ථය කියලා හිතනවා. මීට වඩා වෙනස් එකක් හිතන්න බැරි තත්ත්වයකට පත් වෙලා තිබෙනවා. ඒ නිසා ගමේ හැම කෙනාම ශ්‍රී ලංකා UMP JVP ભેදකින් තොරව දිරිය සමිති ව්‍යාපාරයේ සමාජිකයන්, ක්‍රියාකාරකයන්, නායකයන් බවට පත් කරගන්න ඕනකම තිබෙනවා. මේ බලගතුම මේවුම් යාන්ත්‍රණය අපේ ගමේ දේශපාලනය ගොඩනගෙන උඩින් ජනතා මධ්‍යස්ථානය බිමින් අපේ ගොඩනගෙනවා සමිති ජාලය. ඊට පස්සේ අපි ගොඩනගනවා ඒකත් එක්ක සම්බන්ධ වෙච්චි දෙවන්තම තරුණ ව්‍යාපාරයක්. මේ බර අදින්න පුළුවන්, මේ බරට කරගහන්න පුළුවන් කාඩර්වරු ඉන්න ශක්තිමත් නායකයන් හදන ශක්තිමත් තරුණ ව්‍යාපාරයකට අපේ බිමල් සහෝදරයා, අපේ රන්ද සහෝදරයා මුල පුරලා තියෙන ශක්තිමත්ව ඉදිරියට ගෙන යමින් තිබෙනවා. ඒ නිසා පක්ෂය මේ හුදු සමිතියක් නෙවෙයි. 2020 දී බලය ලබා ගැනීමේ ව්‍යාපාරය අපි හදන්න ඕන. හදලා අපි ජනතාවට ගිහිලා කියන්න ඕන අපි බලය ගන්න ලෑස්ති. මෙන්න බලය හසුරුවන පිරිස, මෙන්න බලය ගත්තාම හසුරුවන වැඩපිළිවෙල. අපි බලය ගන්න සූදානම්. ගත්තු බලය හසුරුවන සූදානම්. ඒ ගත්තු බලය මේවා වැඩ කරන්න පුළුවන් වැඩපිළිවෙල මෙන්න කියලා මේක අපි සමාජයට දෙනවා 2020 දී. ජනතාවට තීරණය කරන්න පුළුවන්
පරණ මජර දේශපාලන කඳවුරේම ඉන්නවද? නව නැවුම් නව යුගයක දේශපාලන ගමනට අවතීර්ණ වෙනවාද කියලා ජනතාව තීරණය කරන්න පුළුවන්. අපි ජනතාවට දෙනවා 2020 දී අපව තෝරා ගන්නවාද මජර දෙක තෝරා ගන්නවාද? අපි විශ්වාස කරනවා මේ රටේ දසලක්ෂ ජනතාවන් නව යුගයකට අවශ්‍ය වෙන ගමන් මඟ තෝරා ගනිවි කියන දැඩි විශ්වාසයක් අපි තුල තිබෙනවා. ඒ වෙනුවෙන් අපි මේ දිරි සමිති ව්‍යාපාරය ශක්තිමත් කරමු, ඉදිරියට ගෙන යමු. අද මෙතන රැස් වෙලා ඉන්න සමාජිකවන්ට මේ විශාල කාර්යභාරයක් තිබෙනවා. අපි ගමේ බලය ගොඩනැගීමේදී ඔබ අතේ තමයි යාන්ත්‍රණය තියෙන්නේ. ඒ උඩින් ඇවිල්ලා කොහෙන්වත් ඇවිල්ලා ඒක කරලා දෙන්නේ නැහැ. ගම ඇතුලේ ශක්තිමත් බලය ඔබ හදන්න. ඒ වෙනුවෙන් හැම දිනාටම ධෛර්යය ලැබේවා, වීරිය ලැබේවා, ශක්තිය ලැබේවා කියලා ආරාධනා ප්‍රාර්ථනා කරමින් මම නතර වෙනවා. බොහොම ස්තුතියි. හැම දිනාටම ජය වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. බොහොම ස්තුතියි.